අත නමේද ඔව් අපි එහෙනම් කතා කරගමු. අපි එතකොට සිකුරාදා එදා හරියට වැඩි වුණෙත් නැහැ. අන්තිමටම අපි කතා කරේ මෙන්න මේ ආනෝසිතියන් ගැනද ඔයද? ඔව් ඒක නෝ අපි කතා කරේ බූලීය ප්‍රකාශන සුළු කරන විදිය ගැන. බූලිය ප්‍රකාශන සුළු කිරීම කියන කොටස ගැන. දැන් අපි ගත්තොත් උදාහරණයක් විදිහට බූලිය ප්‍රකාශනයක් කියන්නේ මෙන්න මේ වගේ වංගුචල්‍යයන් තුනක් ගත්තොත් ABC AB ඉතින් අපි උඩින් බා එකක් දාගෙන මේ විදිහට හරි මෙන්න මේක අපි ගන්නවා බූලිය ප්‍රකාශනයක් කියලා. දැන් ඔක්කොම ලහගන්න. දැන් ඔය බූලිය ප්‍රකාශනය අපි හදන්නේ අපිට මොනවා හරි විද්‍යුත් උපකරණයක් නිර්මාණය කරගෙන අපි හිතමු මෙන්න විද්‍යුත් උපකරණයක් තියෙනවා මේ විදිහට X කියලා. දැන් මේ විද්‍යුත් උපකරණයට අපි යම්කිසි ඉන්පුට් එකක් දුන්නාම මේ උපකරණය ඒක ප්‍රොසෙස් කරලා අවුට්පුට් කරනවා. ඉතින් මේ අපිට අවශ්‍ය දේ අපි සිදු කරගන්නේ විදුලිය හරහා හින්දාලමයි අපිට මේකට අවශ්‍ය කරනවා පරිපථයක්. ඔයගොල්ලෝ දන්නවා පරිපථය මොන වගේද කියලා. ඉතින් මේ පරිපථය අපි හදන්න ඕනේ ඇත්තටම ට්‍රාන්සිස්ටර්ස් IC ඔය කියන දේවල් උපයෝගී කරගෙන. හරිද? කඩේ වෙතින් ඕවා ගන්න තියෙනවනේ අරගෙන පාස්සල කරලා මේක හදන්න ඕනේ. අපි නිකන් උදාහරණයක් විදිහට ළමයි LED බල්බ් ටිකක් අරගෙන මේ LED බල්බ් ටිකට ඉන්පුට් එක විදිහට විදුලිය දීලා මේ LED බල්බ් වලින් අපිට අවශ්‍ය කරන රූපයක් හදා ගන්න පුළුවන් නම් ඒක තමයි මෙයාගේ process එක. එතකොට LED බල්බ් වලින් අපිට පෙන්වන දේ තමයි output එක. එතකොට මේ LED බල්බ් ටික මේ විදිහට පත්තු කරගන්න නම් අපිට ළමයි මේ පරිපථය හදන්න ඕනිනේ ඒ විදිහට. හරිද? ඒ අපි අපේ උපදේශ පිළිපදින විදිහට. හරිද? ඔයාලා පැහැදිලිව දැන් තොරණක් හැදුවත් මොනවා හරි දෙයක් හැදුවොත් අපේ උපදේශ තමයි මේ පරිපථය තුල ගබඩා කරන්නේ. එතකොට අපි කරන්නේ එතකොට විද්‍යුත් ඉංජිනේර්ස්ලා ඉලෙක්ට්‍රික් ඉංජිනේර්ස්ලා කරන්නේ ඒගොල්ලෝ මේකේ අවුට්පුට් එක මේ විදිහට වෙන්න ඕනි නම් මේකේ ප්‍රොසෙස් එක මෙහෙමයි වෙන්න ඕනි කියලා මේගොල්ලෝ මෙන්න මේ වගේ ප්‍රකාශන හදනවා. එතකොට මේ ප්‍රකාශනය හදාගන්නේ ළමයි මුලින්ම ඒගොල්ලෝ මේ විදිහට පරිපථ රූප අදිනවා ළමයි පොතේ. පොතේ මෙහෙම આવොත් මෙහෙම වෙයි මේ ගේට් එක මෙතෙන්ට දාන්න පුළුවන් මෙහෙමයි කියලා මේගොල්ලෝ ළමයි අදිනවා. එහෙම ඇදලා අවසානයේ ඒගොල්ලෝ මෙන්න මේ වගේ විශාල මෙතන නම් තියෙන ලොකු මේ ප්‍රකාශනයක් නෙමෙයි මේ වගේ ප්‍රකාශනයක් අවසානයේ ගන්නවා. දැන් මෙන්න මේ ප්‍රකාශනයට අනුව තමයි ළමයි අපි අවසාන පරිපථයේ හදන්නේ. දැන් ඔන්න අවසාන පරිපථයේ හදනකොට මේ ප්‍රකාශනයට ඔය පරිපථය හැදුවොත් ළමයි අපිට අවාසි ගොඩකට මුහුණ දෙන්න වෙනවා. ඒ අවාසි විදිහට අපි කතා කරේ අපි ගිය සතියේ ලියාගත්ත වාසි මොනවද? අපිට වැඩි විදුලියක්. හරිද? විදුලිය වැඩියෙන් වැයෙනවා. වැඩි විදුලියක්. ඉතින් විදුලිය වැඩියෙන් වැය වෙනවා නම් ඒ උපාංගයේ උපකරණයේ සාර්ථක උපකරණයක් නෙවෙයිනේ. ඒ නිසා ඔන්න අපිට ඒක ළමයි අවාසියක් විදිහට ගන්න පුළුවන්. ඒ වගේම ළමයි උපකරණය විශාල වෙනවා. මම මේක කෙටියෙන් නිකන් කියන්නේ. හරිද? උපකරණය විශාල වෙනවා. මොකද පරිපථය ලොකු වෙන්න උපකරණය ලොකු වෙනවනේ. එතකොට ඒකත් අවාසියක්. මිනිස්සු කැමති නෑනේ මහා විශාල ප්‍රමාණයේ උපකරණ වලට. ඊට පස්සේ ළමයි පිරිවැය වැඩි. ඇයි ඉතින් බඩු වලට සල්ලි ගොඩක් යනවනේ. ඒතකොට පිරිවැය වැඩි. පිරිවැය වැඩි කියන්නේ උපකරණයේ මිලත් වැඩිනේ. එතකොට ඒකත් අපිට තියෙන අවුලක්නේ. ඉතින් මේ වගේ අපිට අවාසි ගොඩකට මුහුණ දෙන්න වෙනවා. මේ අපි හදාගන්න බූලිය ප්‍රකාශයෙන්ම උපකරණය නිර්මාණය කරනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා මේ ලෝකයේ කවුරුවත් වැඩිපුර විදුලිය බෑවෙන වැඩිපුර සල්ලි දීලා වැඩිපුර මහා විශාල ප්‍රමාණයේ උපාංග මිලදී ගන්න කවුරුවත් කැමති නැහැ. උදාහරණයක් ඕගොල්ලෝනත් කැමතිද ළමයි මහා විශාල ප්‍රමාණයේ ටීවී, කම්පියුටර්, රේඩියෝ, ටෙලිෆෝන් ගන්න නැහැනේ කැමති නැහැනේ. එතකොට ඒවා වැඩිපුර රත් වෙනවා නම් හරික මේ ගිගාව වාසිය තමයි ළමයි මේ රත් වීම. පරිපථයේ ළමයි හරියට රත් වෙනවා. ඉතින් එහෙමනම් ඔය ගැටලු ඕගොල්ලෝ දන්නවා මුල් කාලේ මොබයිල් ෆෝන් වල තිබුණා. දැන් ඉස්සර තරම් ෆෝන් දැන් රත් වෙන්නේ නැහනේ. ඉස්සර තරම් වැඩිපුර කරන්ට් එකක් දැන් ෆෝන් වලට යන්නේ නැහනේ. ඉස්සර වගේ ඉඳලා ඉස්සර ෆෝන් එකක් ගන්න ළමයි කොච්චර මුදලක් වැය කරන්න ඕනේද? අද බලන්නකෝ අද සාමාන්‍ය මුදලට ළමයි මහ විශාල ප්‍රමාණයේ ජංගම දුරකථන සල්ලි දීලා ගන්න පුළුවන්. ඉස්සර ටීවී එකක් ගන්නවා කියන්නේ ළමයි හරි ලොකු ජයග්‍රහණයක්. හැබැයි අද වර්තමානයේ LCD LED TV තියෙනවා ළමයි හරි අඩු මුදලට ගන්න පුළුවන්. නේද? අද ෆ්‍රිජ් එකක්, වොෂින් මැෂින් එකක්, ටීවී එකක්, ෆෝන් එකක්, රේඩියෝ එකක් අද රේඩියෝ කියන ඒවා ගණන් ගන්නෙත් නැති තරම්. ඒතර එහෙම වෙලා තියෙන්නේ මොකක් හින්දාද ළමයි වෙලා තියෙන්නේ ලෝකයේ දියුණු වෙන්නේ කොහොමද? ලෝකෙ මිනිස්සුන්ට ඕනි
පුළුවන් තරම් කුඩා පරිපතයකින් වැඩිපුර වැඩ කරගන්න. දැන් ඔකට හොඳම උදාහරණයනේ අපේ කම්පියුටරේ තියෙන මධ්‍ය සැකසුම් එකකේ ප්‍රොසෙසර් එක. අපි දන්නවා මුල් කාලේ තිබුණු පරිගණකමේ වර්ග අඩි ගණන් විශාල පරිගණක. ඒතර ඒවැය භාවිතා කරපු රික්තක නල, ට්‍රාන්සිස්ටර්ස්, IC කියන දේවල් මහ විශාල ප්‍රමාණයක්. ඒතර ඒවැය ළමයි පරිපතය රත් වුණා. ඒතර ඒ විශාල ඒවැයෙන් අපිට කරගන්න පුළුවන් උනේ පොඩි වැඩ කොටසක්. ඒතර ලෝකේ දිනු වෙන්න මේගොල්ලන්ට ඕනේ වුණා වැඩ කොටස වැඩි කරගන්නත් ඕනේ. ඒ වගේම උපාංගය කුඩා වෙන්නත් ඕනේ. ඒතර ඊට පස්සේ මේගොල්ලෝ මයික්‍රෝප්‍රොසෙසර් එක හොයාගත්තේ. ඒක නමක් දැන් මේකයි එකට මයික්‍රෝ කියලා. එතකොට පරිගණකයේ ඉඳලා මේ සියලුම උපාංග මේ විදිහට ලෝකෙ දියුණුවත් සමග විද්‍යාඥයින්ට පුළුවන්කම ලැබුණා ළමයි මේ උපාංග කුඩා කර ගැනීමට තාක්ෂණීය වේදයන් හොයාගන්න. අන්න එහෙම හොයාගත්ත එක තාක්ෂණික ක්‍රමවේදයක් තමයි මෙන්න මේ බූලීය ප්‍රකාශනයක් කුඩා කරන්න ඒගොල්ලෝ අපිට අවස්ථා දෙකක් හදලා දුන්නා. අවස්ථා දෙක තමයි බූලීය නීති. හරිද? එකක් තමයි මෙන්න මේ බූලීය ප්‍රකාශනය සුළු කිරීමට බූලීය නීති යොදා ගන්න කිව්වා. ඊගාවට කිව්වා මේ ප්‍රකාශනය කුඩා කරගන්න කානෝ සිතියම් කියන මේක කානෝ කියන පුද්ගලයා තමයි හොයාගත්තේ. ඒ හින්දා එයාගේ නමින්ම මේක නම් කරා. අපි ඒ තීර ටික කතා කරමු. කානෝ සිතියම්. මේක සිතියමක් වගේ දෙයක් ළමයි. ඉතින් මෙන්න මේ කානෝ සිතියම් කියන ක්‍රමය යොදා ගන්න කිව්වා. ඉතින් මේ ක්‍රම දෙකෙන්ම කරන්නේ එකම දේ. ඒක අවස්ථාව අනුව තමයි වෙනස් වෙන්නේ. අපිට ඕනේ නම් බූලිය නීති පාවිච්චි කරන්න පුළුවන්. අපිට ඕනේ නම් කානෝ සිතියමක් පාවිච්චි කරන්න පුළුවන්. හරිද? හැබැයි විභාගෙදී ඔය දෙකෙන් එකක් පාවිච්චි කරන්න ගොඩක් වෙලාවට දැන් 2018 පේපරේදී ආවේ මේ දෙකෙන් කැමති එකක් යොදාගෙන ප්‍රකාශනය සුළු කරන්න කියලා. එතකොට 2019 ආවේ කානෝ සිතියම් පමණක් යොදාගෙන සුළු කරන්න කියලා. දැන් 2020 අද පේපරේ දැන් අද 8:00මාරට උන් ICT පේපරේ පටන් ගන්නවා. අද පේපරේ මොකක් එයිද දන්නේ නැහැ. දෙකම අහයිද දෙකෙන් එකක් අහයිද මම නම් ගොඩක් වෙලාවට කිව්වේ මේ කානෝ සිතියම් ගිය අවුරුද්දෙත් අහපු හින්දා මේ අවුරුද්දේ බූලිය නීති පමණක් යොදාගෙන සුළු කරන්න කියලා කියයිද දන්නේ නැහැ. ඉතින් මේ දෙක පාඩමේ අපේ කොටස් දෙකක්. ඒ හින්දා ඔයාලට ඉගෙන ගන්න වෙනවා ළමයි බූලිය නීති සියල්ලම. මොකද ඔයගොල්ලෝ ගණන් කරලානේ තියෙන්නේ හැමෝම. ඔය ගණන් වලදීත් ඔයගොල්ලෝ එක එක සංකල්ප ඉගෙන ගත්තනේ ළමයි. ප්‍රමේයයන්, සංකල්ප, නියමයන්, ප්‍රයිතගරස් ප්‍රමේය, නේද නිව්ටන්ගේ නියමයන්. ඔයගේ එක එක දේවල් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා. ඒවෙන් ඔයගොල්ලෝ කරේ ළමයි යම්කිසි සංඛ්‍යාවක් එකතු කරනකොට අඩු කරනකොට වැඩි කරනකොට නේද ඒ සමීකරණ විසඳනකොට ඔයගොල්ලෝ ඒක යොදාගත්තා. බරහන් සුළු කරන්න ඕනි. එකතු කිරීම අඩු කිරීම සිද්ධ වුණොත් මෙහෙමයි වෙන්නේ නේද? ධන සංඛ්‍යාවක් ඍණ සංඛ්‍යාවකින් වැඩි වුණොත් උත්තරේ ඍණමයි. එහෙම ඔයගොල්ලෝ ඉගෙන ගත්තා. ධනයි ඍණයි එකතු වෙනකොට මෙන්න මෙහෙමයි. අන්න ඒ වගේ නීති ටිකක් තමයි මෙතනක් තියෙන්නේ. හරිද? ඒතර ඒවා මහ ලොකු වෙනසක් නෑ. හැබැයි මේක ඔළුවේ මතක තියාගෙන ඉන්න එක පොඩි ගේමක්. ඒකයි මම මේ මුලදීම කියන්නේ ඔයගලන්ට මොකද මේ මම මේ ඔයගොල්ලෝ ඉස්සරහා ඔයාලගේ මූණු බලාගෙන ඔයාලගේ මේ ෆීඩ්බැක් එකත් එක්ක යන පන්තියක් නෙවෙයි ළමයි. එහෙම කරා නම් මම ඔයාලගේ මූණුත් එක්ක ප්‍රතිචාර එක්ක දන්නවා මේ කොටස තේරුණාද නැද්ද කියලා. හැබැයි මෙතනදී අවංකව ඔයාලට පුළුවන් තේරුන්නේ නැත්නම් තේරුන්නේ නැහැ කියන්න. මොකද මීට කලින් උනත් තේරිච්ච නැති දේවල් මම ආයි කියලා දීලා තියෙනවා ළමයි. මොකද මට ඕනි නැහැ මෙතන වැඩ කරන ළමයි විතරක් අරගෙන ඉස්සරහට යන්න. මොකද විභාගෙදී මේ කොටස ලොජික් ගේට් මේ කොටස හරියට අල්ලගත්ත කියන්නේ ළමයි. අපේ පළවෙනි ප්‍රශ්නේ අපි ගොඩ. ඒක ලකුණු 15ක් නෙමේක. එතකොට MCQ ටික අහන්නෙත් මෙතනින්. ඉතින් මේක අපිට ඇත්තටම වැදගත්ම කොටසක්. ඒකයි මම මේ මෙච්චර කියන්නේ මොකද ගොඩක් අයට දැන් 21 අය ගත්තොත් මේ වෙනකොට 21 අයට මේ ටික අමතක වෙලා දැන්. දැන් අපි ආයෙ රිවිෂන් එකක් දාලා කරන නිසා ගැටලුවක් නෑ ළමයි. ඔයගොල්ලෝ අහලා බලන්න 21 අයගෙනු. ඒගොල්ලන්ටත් මේක හොඳට තේරුණා උගන්වනකොට. නමුත් පසු කාලීනව මේක අමතක වෙලා යනවා. හරිද? හරි. ඒ හින්දා ඔයගොල්ලෝ පටන් ගන්නකොටම හරි අවබෝධයෙන් පටන් ගන්න අනවශ්‍ය වැඩ කරන්න එපා. මට පේන්නේ නැහැ. මොකද ගෙවල් වලදී ඔයගොල්ලෝ පන්ති වලට ආවහම ළමයි ඔයාලා පන්තියේ ඉන්නවා කියලා මට නම මෙතන පේනවා. නමුත් ඔය පැත්තේ ඉඳලා ඔයගොල්ලෝ මොනවද කරන්න කියලා මම දන්නේ නැහැ. සමහර විට නිදාගෙන ඉන්නවද නැත්නම් වෙන වැඩක් කරන ගමන් පන්තියේ ඉන්නවද? ටීවී එක බලන ගමන් මේ පන්තියේ ඉන්නේ. හරිද? ගමනක් යන ගමන්ද මේ ඉන්නේ. ඉතින් එහෙම වැඩක් නැහැ. මේක Tamanට Taman අවංක වෙලා කරගන්න. මොකද මේ ටික ඉගෙන ගන්නේ නැතුව අපිට ඉස්සරහට ගොඩේ යමක් නැහැ. ඔයාලා ICT තෝරගත්තා නම් මේ දැන් ඔන්න දැන් ටිකක් අපි මෙච්චර කල් ඉගෙන ගත්තේ නැති ඇඩ්වාන්ස් කොටසකට තමයි මේ ඉන්න යන්නේ. ඉතින් මේ කොටස තමයි ලොකු තරගයක් නිර්මාණය කරන්න ළමයි අපි අතර. මේ තරගෙට මුහුණ දෙන්න නම් මේ කොටස පොදට පුළුවන් වෙලා තියෙන්න ඕනේ අපිට. හරි. එහෙනම් අපි බලමු අපි මේ පරිපතයක් නිර්මාණය කරන්න අවසානයේදී හදාගන්න ප්‍රකාශනය. හරිද? මේක ස්ටෙප් බයි ස්ටෙප් අපි යනවා ඉස්සරහට. ඕගොල්ලෝ දන්නවා දැන් ප්‍රකාශනය ගන්න. මම ඕගොල්ලන්ට ගිය සතියේත් හෝම්වර්ක් එකක් දුන්නා. පරිපතයක් දීලා අවසානයේ ප්‍රකාශනයක් ගන්න. ඒ ප්‍රකාශනය අරගෙන ඕගොල්ලෝ සත්‍යතාවගුවක් ගැහුවා. මට එව්ව හැමෝගෙම මම බැලුවා. බලලා මම උත්තර හරි කියලා කිව්වා.
එතකොට අන්න ඒ ප්‍රකාශනය තමයි ළමයි මේ කුඩා කරන්න යන්නේ. මොකද දැන් මෙතන උනත් අපිට පේනවා ළමයි විචල්‍යයක් තියෙනවා තුනක් ABC කියලා. එතකොට කොටස් තුනක් තියෙනවා. එතකොට ওই කොටස් තුනට අපිට හදන පරිපතයම හරිද? ඔය සිද්ධ වෙන අවුට්පුට් එකම. මොකද ඔයාලා දන්නවා මේ ඕනිම ප්‍රකාශනයක ළමයි සත්‍යතාවගුවක් ගහලා සත්‍යතාවගුවේ F එක කියන්නේ අවසානයේ අපි F සමානයි කියලා නිගන්නේ. F එක නම් එහෙම නෙන්නේ එක්ක F එක බිඳුව නේද? ඔහොමනේ සත්‍යතාවගේ අවසානයේ එන්නේ. ඉතින් මෙන්න මේ තුන් දෙනා මෙන්න මේ අපේ ABC කියන ඉන්පුට් තුනෙන් සිදුවෙන process එකේදී F එක මෙහෙම එන වෙනත් බූලිය ප්‍රකාශනයක්. ඒ කියන්නේ දැන් මේ ප්‍රකාශයේ අවුට්පුට් එකම තවත් ප්‍රකාශනයකින් එනවා නම් වැඩේ ඉවරයි නේ ළමයි. එහෙනම් හරිනේ මේක. නේද? එතකොට මේ ප්‍රකාශනයේම තව ටිකක් කුඩා වෙනවා නම් උදාහරණයක් විදිහට මම මේ ලිව්ව ප්‍රකාශනයේම අවසානයේදී මෙහෙම එනවා නම් AB ධන C ඔන්න AB ධන C. ඒ කියන්නේ මේකම සමානලු ළමයි මේකටත්. ඉතින් දැන් බලන්නකො අපි හදන්න ඕනි පරිපතේ හරි කුඩා පරිපතයක්. නේ ඔන්නෝම පරිපතයක් හදනවා. මේක AB කරනවා. ඊට පස්සේ ඒක එකතු වෙනවා C ට. මෙහෙම. මේකට දානවා O ගේට් එක. මේකට දානවා AND ගේට් එක. ඔන්න දැන් ABC යනවා. මෙතනින් එළියට එනවා AB ධන C කියලා. එතකොට බලන්න මේකට හදන ලොකු පරිපතේ ළමයි මෙතනදී කුඩාව හදන්න පුළුවන් නේ අපිට. පැහැදිලිද? අන්න එහෙම දෙයක් තමයි මේ කරන්න යන්නේ. හරි. එහෙනම් දැන් ලියා ගන්න ළමයි අනුමාත්‍රකාව මේ ටික අයින් කරනවා. බූලිය ප්‍රකාශන සුළු කිරීමට යොදා ගන්නා නීති. බූලිය ප්‍රකාශන සුළු කිරීමට යොදා ගන්නා හරි බූලිය ප්‍රකාශන සුළු කිරීමට යොදා ගන්නා නීති. ඉතින් ළමයි මේකටම අපි කියනවා තවත් නමක් බීජ ගණිතමය නීති කියලා. බීජ ගණිතමය නීති. ඒකත් ලියා ගන්න. මොකද බීජ ගණිතමය අපි බීජ ගණිතය දන්නවනේ හැමෝම. ප්‍රහාණය වෙත් කරන ඒවා බලයන් එකතු කිරීම වැඩි කිරීම කරන ඒවා. ඒ නිසා අපි මේකට බීජ ගණිතමය නීති කියලා කියනවා. හරිද? ඒක අර ඉස්සරහට බූලිය දාගන්න මට එතන විතර බීජ වෙනවා මේක. බූලිය බීජ ගණිතමය නීතිය. බූලිය කියන වචනේ දාගෙන මයන් අපි. අපිට ඔක්කොම ප්‍රධාන නීති තියෙනවා ඉගෙන ගන්න මම හිතන්නේ 9ක්. ඔක්කොම නීති 9ක් තියෙනවා ප්‍රධාන නීති. ඒ හැම නීතියක්ම ළමයි කොටස් දෙක ගානේ තමයි යන්නේ. ප්‍රධාන කොටස් දෙකක් විදිහට. මොකද AND ගේට් එකයි O ගේට් එකයි දෙකටම ගැලපෙන්න යන්න එපා. එතකොට 9 අපිට 18ක් තියෙනවා. නීති ඔක්කොම හදලා කරලා ඉවර වෙනකොට මං හිතන්නේ එනවා 23ක්ද කොහෙද? නීති 23ක් විතර තියෙනවා. හරි. අපි එහෙනම් යමු පළවෙනි නීතියට. සර් 23මද කොහෙද මේ ඔක්කොම මතක තියාගන්න ඕනද? ඔව් ඔව් ඒ විදිහ මතක තියාගන්න ලේසි කරන් යනකොට ගණන් ටික හදන් යනකොට තේරෙනවා අපිට. හරි. පළවෙනි නීතිය මම මේක සිංහල වචනේ ඉංග්‍රීසි වචනේ දෙකම දෙන්නම්. තදේව භාවී න්‍යාය. මොකද්ද සර්? තදේව තදව භාවී
තදේව භාවී න්‍යාය idempotent එහෙම දාන්නේ idempotent id important ඔව් id කියලා ඉතින් කිව්වොත් අවුල්නේ id වගේ දැම්මම හරි idempotent law තද කොර තමයි කියනවනේ ලෝනේ law ඔයද මෙහෙමයි විභාගෙදී ඔය අපි දැන් ගාන සුළු කර කර පහලට එනකොට අපි ඉස්සරහෙන් ලියන්න ඕනි මොන නීතිය යොදාගෙනද මේක සුළු කරේ කියලා. ඉතින් එතකොට ඔයාලට ලියන්න වෙනවා ඉස්සරහෙන් මේක සුළු කරේ තදේව භාවී න්‍යාය. ඒක සිංහලෙන් ලියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් ලියන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි මීඩියම් වලට ඒ විදිහට ගත්ත හැකි. සිංහලයට සිංහල නම ලියුව හැකි. ඒ නම ලියන්න බැරි නම් ඒකට වෙන විසඳුමක් තියෙනවා. මම ඒකත් කියන්නම්. ඉතින් මේ මොකක්ද සර් ඔයාලට කෙටි නම් නැද්ද ඈ කෙටි නම් එහෙම නැද්ද ඉංග්‍රීසි වලින් තද කියලා තමයි කියන්නේ වෙන්නේ. අද සතු කියලා ලියන්න ඔව් තද න්‍යාය. එහෙම කෙටි නම් නෑ. නෑ ID කියලා ලියන්න බැරිද පිස්සුද එහෙම පුළුවන් දන්නේ නීති වලට කෙටියෙන් කොහෙද ඒ නීති වලට එහෙම මොනවද ඈ කෙටි නම් තියනවද? හරි. මේකේ තියෙනවා කොටස් 4ක්. හරි. අපි දාමු පළවෙනි කොටස. මේකද කියන්නේ මෙන්න මෙහෙම සරල දෙයක්. ඒ කියන විචල්්‍යය. හරිද? එම විචල්්‍යයම අගයත් එක්ක. හරිද? ඒ කියන කෙනා එයාගේ ඒත් එක්කම ඇන්ඩ වාරයක් තුලින් ආදානය කරාම ඒ කියන්නේ ළමයි a.a කියන කෙනා සමාන වෙනවලු ඒටම. මොකද මම මේක කියලා දුන්න කලින්. ඔව් බීජ ගණිතමය න්‍යාය කියලා ලියලාද ලියන්නේ? ඔව් බීජ ගණිතමය නීති කියලා මම ඒ කිව්වේ උඩින් අර එයාටම සමාන නම. ඒ මාතෘකා දෙකටම එකට ලියන්න මේක. බීජ ගණිතමය. අපි මේක ළමයි දැන් මේ කියන නීතිය පොඩි සත්‍යතාවගුවකින් ගහලා බැලුවොත් අපි මෙහෙම ඒව දා ගන්නවා. සර් නිල් පැනල් කියලා තියෙන එක ලියා ගන්න ඕනද a.a සමානයි ඒ කියන්නේ ඔන්නෝගේ සත්‍යතාවගුව. දැන් මේ සත්‍යතාවගුව අපි දාමු නිකන් 0.1 කියලානේ දාන්න වෙන්නේ. දෙකම එකයිනේ. හරි. ඉතින් දැන් බලන්නකො ළමයි. බිඳුව වරක් බිඳුව කීයද? බිඳුවයි. බිඳුවයි වරක් එකයි. ඒ කියන්නේ මෙයාගේ අවුට්පුට් එක හැම වෙලාවෙම ඉන්පුට් එකට සමාන වෙලානේ. තේරෙනවද? දැන් ඕක අපිට පුළුවන් මෙහෙම පරිපථයත් අද ගන්න. ඒ කියලා ඉන්පුට් දෙකක් ඇතුළට ගියොත් එළියට එන්නේ ඒමයි. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක් දැන් මම මේ කියන්න හදන්නේ. දැන් අපිට තිබුණොත් මෙහෙම කොහේ හරි තැනක ඒ ධන BB ධන AB ධන AB හරි. ඔන්න ඔහොම බූලීය ප්‍රකාශනයක් තියෙනවා ලවයි. දැන් ඔය නීතිය භාවිතා කරලා මේ බූලීය ප්‍රකාශනයේ සුළු කරොත් ලැබෙන පිළිතුර මොකක්ද? ABද? දැන් AA කියන කෙනා වෙනුවට අපිට ලියන්න පුළුවන් පහලින් A කියලා. BB වෙනුවට B කියලා ලියන්න පුළුවන්. තේරෙනවද? ඉතින් මෙතන එක වගේ නෑ දැනට. ඒ නිසා AB දන්න AB. වෙනාද එක ස්ටෙප් එකක් සුළු කරපු විදිහ. ඔව් අන්න එහෙම යෝග කරන්නේ නැතුව වෙන ඇති දෙයක් නෑ දැන් පැහැදිලි. හරි දැන් ඔය උදාහරණ ටිකක් ලියාගෙන ඔය විදිහට ඔය ටික සම්පූර්ණ කරගන්න නීති.
ට්‍රුත් ටේබල් එක ගහන්න ඕනද? ඔව් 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 ඒව ගහලා ඔප්පු කරන මොකද ඉස්සරහට යන ට්‍රූත් ටේබල් අමාරුයි. ඔය ඉස්සෙල්ලම පටන් ගත්තේ ලේසිම නීතිය. සර් මේ නීතිය යටතේ අණු කොටස් කීයක් විතර තියෙනවද සර්? ඔක්කොම හතරයි. ඔක්කොම හතරයිනේ. එතකොට හැම එකටම හතර හතරද සර් කැඩෙන්නේ? නෑ නෑ සමහර ඒවාට දෙක දෙක යනවා. වැඩිම මේකද එතකොට? ඔව්. වැඩිම මේකෙදි කියන්නේ දැන් ඊගාවට තව එකක් තියෙනවා සර්ව සාම්‍ය න්‍යාය. යාගෙත් හතරක් තියෙනවා. මගේ අම්මෝ සර් කවුද සර් නම් දැන්? ඔව් සර් ජීව පැටලලා ඒවා කියනවා. ලංකාවේ අය. ඒකනේ ඔකට අවුල හරි නම් දාලා නැහැ. ඉතින් ගොඩක් නම් සමහර නම් මේ අවුල් මේවා තියෙන නම් සිංහල තේරුමත් එක ගත්තාම වැරදි. අපි ඔකට තර්ක කරලා තියෙන්නේ. ඉතින් වැඩක් නැහැ නේ. කාටද කියන්නේ? ඔව් මැත්ස් වල තියෙනවා මේක. ඉතින් මැත්ස් තමයි මේ කරන්නේ. මේ මැත්ස්ද ඔව්. මොනවද මේ නැත්තම්? එතකොට IT කියලා කරන්නේ මොනවද? මැත්ස් වලට විදුලිය හරිද? මැත්ස් වලට විදුලිය එකතු වුණාම තමයි විද්‍යුත් කාර්මික ශිල්පය හැදිලා තියෙන්නේ. ඉතින් IT මාතෘකාව හැදෙන්නේ එතනදී. මේ ලෝකයේ IT තියා මොකවත් නැහැ මැත්ස් සහ සයන්ස් කියන දේ තිබුණ නැත්තම්. අම්මඩ තාම මුල කියන්නේ අයියෝ ඩෝමන ටික නෑ තාම. එතකොට IT වල මැත්ස් කියලා කියන්න පුළුවන් නේද සර්? ඔව් ඒකට තව දේවල් ගොඩක් එකතු වෙනවනේ. මැත්ස් වලට විද්‍යාව එකතු වුණා. හරිද? ඊට පස්සේ ඒකට තාක්ෂණය කියන දේ එකතු වෙනවා. මොකද මැත්ස් වෙනයි තාක්ෂණය වෙනයි. ටෙක්නොලොජි කියන කෙනා ඔප්පු කරන්නනේ මැත්ස් ඕනි වෙන්නේ. තාක්ෂණික දැනුම ඔප්පු කිරීම තමයි මැත්ස් වලින් කරන්නේ. දැන් මෙතන බලන්නකෝ. මෙතන තාක්ෂණික දැනුම ඔප්පු කරලා තියෙන්නේ මැත්ස් වලින්. එතකොට ඒක විද්‍යුත් දැන් ඒක විදුලිය ඔප්පු කරන්න බෑනේ. ඒ විදුලිය ඔප්පු කිරීමට තමයි අපි ඊතුරු දේවල් යොදාගන්නේ. විද්‍යාව. ඔය ඔක්කොම යටයි කාටද? ෆිසික්ස් වලට. ඒ ටෙක් වලට ෆිසික්ස් වලින් ටෙක් හැදෙන්නේ. අපි එහෙනම් මැත් කරන්න නෑ. ඒකනේ ඉස්සර සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කරන්න මැත්ස් කරන්න මෙපේ. තාමත් දැන් ඕනේ නෑ නේද සර්? දැන් ඉතින් එච්චර ලොකුවට බලපාන්නේ නැහැ කැම්පස් තියෙන හින්දා. ඒ වුණාට තාමත් ප්‍රධානතර දෙන්නේ මැත්ස් එක්ක ICT කරන අයට. ටෙක්නොලොජිත් එක්ක IT කරන කට්ටිය කොහොමද සර්? ඒගොල්ලෝ ET කරනකොට ඉංජිනේරින් ටෙක්නොලොජි වලින් යන්නේ. ඔව්. ඉංජිනේරින් ටෙක්නොලොජි වලට තේරුන්නේ නැත්නම් ඉතින් පහල ඕගොල්ලන්ට IT ඩිග්‍රී වලට තෝරගන්න පුළුවන්. ආනේ හරි. අපේ පැත්තේ කර්ෆියු නැහැ. ඒ කට්ටිය සොෆ්ට්වෙයාර් ඉංජිනේර් වෙනවද? ටෙක්නොලොජි කරන කට්ටිය ඉසෙට් එක අනුව තමයි තීරණය වෙන්නේ. ඔයාලගේ ඉසෙට් එක තමන් තෝරගන්න ඩිග්‍රී එකට උඩින් නම් තියෙන ඉසෙට් එක ඊට උඩින් තියෙන ඕනෙම ඩිග්‍රියක් ඔයාලට තමන්ගේ ස්ට්‍රීම් එකේ යටතේ කරන්න පුළුවන්. ඉතින් අපි හැම වෙලේම try කරන්න ඕනි කැම්පස් යනවා කියලා වැඩ කරන්න නෙමෙයි. අපි හැම වෙලේම try කරන්න ඕනි අපිට අවශ්‍ය තැනට යන්න ඕනි ඉසෙට් එකට අනුව. කියන්නේ අපි දන්නේ නැහැ ඉසෙට් එක කොහොමද කැම්පස් යන්න ඕනේ. කැම්පස් ඇත්තටම කැම්පස් යන්න ඕනේ නැද්ද සර්? එතකොට මෙහෙමනේ ඉතින් මිනිස්සෙක් වෙලා දැන් අපි ලංකාවේ ඉපදුනා නම් මේ ලංකාවේ මැරෙන්න කලින් අපි ජීවිතේ සම්පූර්ණ කරගන්න ඕනේ කඩේම් ටිකක් තියෙනවනේ නේද? එතකොට සමහර අය ඒව සම්පූර්ණ කරගන්න බැරි වුණාට පස්සේ ඒවට නිදහසට කාරණා කියනවා. ඔය කැම්පස් නම් මොනවද රස්සා නම් මොනවද ඒ ලෙවල් නම් මොකක්ද අනේ ඕව කරා කියලා මේ ගොඩගිය මිනිස්සු නැද්ද මේ ඕ ලෙවල් විතරක්වත් නැතුව ලෝකේ කෝටිපතියෝ වෙච්ච මිනිස්සු ඉන්නවනේ ඔහොම කියලා නිදහසට කාරණා කියනවා. ඉතින් ඒ නිදහසට කාරණා කියන්න පුළුවන් ඒ වගේ එහෙම ජීවිතේ ජයගත්ත මිනිස්සුගේ දෛවය අපිට තියෙනවා. ඒ කියන්නේ ස්ටිව් ජොබ්ගේ ඊට පස්සේ වේද අපේ කවුද මේ බිල් ගේට්ස්ගේ දෛවය අපිට තියෙනවා නම් දෛවය අපිට නැහැ අපිට එහෙම දෛවයක් නැහැ. අපිට දෛවයක් තියෙනවා නම් තව කෙනෙක්ට මේ ප්‍රශ්නේ කියන්න ඉඩ තියන්නෙත් නැහැ අපි. ඒ කියන්නේ ඕව නම් මොනවද කියලා කියන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ කියන්නේ අපේ දෛවය අපි අරගෙන යනවා අපි උපරිම තැනටම. ඒ හින්දා අපේ දෛවය කොහෙද දන්නේ නැද්ද තියෙන හොයා ගන්න. නෑනේ. ඒ නිසා ළමයි දෛවයට ඕනේ විදිහට වැඩ කරයි. ඔයාට යන්න තියෙන උපරිමයටම යන්න. ඒ කියන්නේ කොහොමද උදාහරණයක් විදිහට අද උදේනේ අද දවල්ට කන්න වේද නැද්ද කියන එක දෛවය තීරණය කරයි.
ඔයා දැන් ඔයාට කන්න පුළුවන් උපරිම කන්න. දවල්ටත් කන්න මේ තියෙනවනේ. ඕක කමන්නේ නෑනේ. උදේ කෑම නම් මොනවද කියලා දැන් ඔයා බිස්කට් එකක් කාලා ඉන්නවා. දවල්ට කන්න නැති වෙනවා. මොකද වෙන්නේ? යා බයිකි අවස්ථාවෙන් ඔයා උපරිම ප්‍රයෝජනෙ ගත්තේ නැති නිසා ඔයා දවලුත් දුක් විඳිනවා. ඒක තමයි උදාහරණය. ඒ හින්දා දැන් උදේට දවල්ට වෙන දේ වෙයි. උදේ වරුව Tamanට කන්න පුළුවන් උපරිමේ Taman කන්න. කාලය එතන Taman වැඩ කරගන්න. කම්මැලි කමට වෙලාව නැහැ කියලා අපි නිදහසට කාරන උදේ කෑම නම් මොනවද? දවල්ට කන්න බැරියේ. අයියෝ උදේට කෑවේ නැහැ කියලා මැරෙනවද? ඔහොම කියලා අපි නිදහසට කාරණා කියලා නොකා ඉන්නවා. අන්න ඩයිවේ සමහර විට දවල්ට ඔයාට රෝස් කරපු කුකුලෙක් ගෙනල්ලා දෙන්න පුළුවන්. හරිද? ඒ ඩයිවේ එනිසා එහෙම තේරුම් ගන්න. ඒ නිසා මේ කවුරුත් කියන කතන්දර කැම්පස් වැඩක් නෑ අරවා මෙහෙමයි. ඒක උන් නෑ ළමයි යන්න පුළුවන් නම් යන්න. යන්න බැරි නම් විකල්පයක් තෝරගන්න. එහෙම නැත්නම් පටන් ගනිද්දිම ආපෝ අනම් මොනවද පිකටින් කරනවා උද්ඝෝෂණය කරනවා කැම්පස් මහ බොරු වැඩක්. ඒවා මේ කතන්දර. එහෙනම් ඉතින් ඕව වැහිරවනේ. ඕව වැහිලා නිකම්ම ඉන්නවනේ. ඕන්නේ නෑ කැම්පස් කියලා. ඒ හින්දා මම නම් කියන්නේ ඉතින් කැම්පස් යන්න පුළුවන් නම් ජීවිතේ තවත් ලොකු කඩයිමක් ඒක සම්පූර්ණ කරගන්න හැමෝටම යන්න බෑ ළමයි ලක්ෂ 3ක් විභාග ලියලා ඒකෙන් 30000 ඉන්නේ කැම්පස් යන්නේ. ඉතින් ඔය 30000ට යනවා කියන්නේ ජීවිතේ ලොකු කැපකිරීමක්. ඒ කියන්නේ මාර වැඩක්. ඒ කියන්නේ ඉතින් ඒක Tamanට ආත්ම තෘප්තිය තියෙනවනේ ළමයි. මේ ලක්ෂ 3ෙන් ඔයා ඉන්නේ 30000ක් ඇතුලේ කියලා. ඉතින් කැම්පස් තේරිලා කැම්පස් යන්නේ නැතුව ඔයා ප්‍රයිවට් ඩිග්‍රියක් හරි කරනවා නම් ඒක කමක් නෑ. ඒතකොට තව කෙනෙක්ට chance එකක් ඔයා දීලානේ යන්නේ. ඒ ලිස්ට් එකේ යටින් උඩ එක්කෙනෙක් එනවනේ ළමයි. හරි. නිසා වැඩ කරන්න උකුරින් වැඩ කරන්න ඔයාලා හැමෝටම යන්න පුළුවන්. නැස්කස් ICTIට ඉසෙට් එකක් එන්නේ නෑ නේද? නැත්නම් මොකද? ඒගොල්ලෝ පොදු විෂය ධාරාව යටතේ ඒගොල්ලන්ටත් ඉසෙට් එකක් එනවා. ඉසෙට් එකක් එන්නේ නැත්නම් කොහොමද කැම්පස් යන්නේ? 22 හැම විෂයටම දිනවනේ ඉසෙට් එක. 21 හිටියට කමන්නේ ඈ. මේ හැම විෂයටම ඉසෙට් එකක් දෙනවනේ. ඔව් ඉසෙට් එකක් යනවා. BSc එක IT කරනට වැටෙන්නේ බයෝසිස්ටම් ටෙක්නොලොජි කියන ඩිග්‍රී කාණ්ඩය. ඒගොල්ලන්ට ඉංජිනේරින් ටෙක්නොලොජි වලින් යන්න බෑ. ඒතකොට ඒගොල්ලන්ට ෆිසික්ස් පැත්තෙන් ඔය ෆිසිකල් වලට අදාළ ඩිග්‍රී තියෙන පැත්තෙන් එහෙම යන්න පුළුවන්. අපි ඔය කැම්පස් පොතක් බලමුකෝ. මම අරන් එන්නම්කෝ මේ කැම්පස් පොත බැලුවාම ඔයාලට තේරෙනවා ඩිග්‍රී ලිස්ට් එක. එහෙම නැත්නම් මේ PDF එක ඩවුන්ලෝඩ් කරගන්නත් තියෙනවා ළමයි කැම්පස් මේ ඩිග්‍රී ලිස්ට් එක. ඒවා පොඩ්ඩක් ඉතින් බලලා දැම්මම අදහසක් ගන්න. ඒ කියන්නේ විභාගෙ ලියලා කැම්පස් පොත පෙරලලා මගේ ඉසෙට් එකට මට යන්න පුළුවන් ඩිග්‍රිය මොකක්ද කියලා තෝරගන්නවා කියන එක ළමයි ටිකක් එච්චර ලොකු සාර්ථකත්වයක් නෑ එතන. එතකොට නිකන් අපිට ලැබෙන දේ කරන්න වෙනවනේ. සමහරට ඔයා පොඩි කාලේ ඉඳලා ආස කරන්න දේ නෙමෙයි විභාගේ රිසල්ට් එකෙන් ඔයාට ලැබෙන්නේ. ඒ කියන්නේ දැන් අපි නිකන් ඔයා ජීවිතේ සොෆ්ට්වෙයාර් ඉංජිනේරින්ග් වලට ආස කරලා ඔයාගේ ඉසෙට් එකට ඔයාට යන්න පුළුවන් අපි හිතමු උදාහරණයක් විදිහට නිකන් මේ මිනින්දෝරු කියලා නේද? කනිජ මොනවා හරි වගේ එකක් කියලා කුෂිකාර්මික පැත්තකින් කියලා. ඊට පස්සේ ඔයා ඒක තෝරගන්නේ අකමැත්තෙන්නේ. එතනින් පස්සේ ඔයාගේ මුළු ජීවිතේම කැමැත්තෙන් නෙවෙයි යන්නේ ඉස්සරහට. ඒ කියන්නේ ඔයා කරන්නේ අර කරන්න ඕනි හින්දා, ගෙදරින් කෑ ගහන හින්දා තමයි ඔයා අර වගේ නිකන් ඩිග්‍රියක් කරන්නේ. ඒක ඒ ඩිග්‍රිය නරකයි කියලා කියනවා නෙවෙයි. මම කියන දේ තේරෙනවනේ ඔයාලට. එතකොට ඔයාලා බලන්න ඕනි මං කැමති ඩිග්‍රියට යන්න මට කොච්චර ඉසෙට් එකක් ඕනි වෙයිද? ඒ ඉසෙට් එකට රිසල්ට් එක කොහොමන වගේ කරගන්න ඕනි වෙයිද? මේ කොටසෙන් ඒ තුනක් ගත්තත් ඇතිද? ඒ තුනට වඩා යන්න වෙනවද? පොදු පරීක්ෂණයේ ලකුණු කොච්චර ඕනි වෙයිද? මේකට ඉංග්‍රීසි කොච්චර බලනවද? ඒවා කල්තියා ලෑස්ති කරගෙන ඒවට කල්තියා අපි රෙඩි වෙනවා කියන්නේ ළමයි. එතකොට අපි යන්න ඕනි ටාගට් එක අපි දන්නවනේ. දැන් ගොඩක් ළමයි කරන්නේ විභාගේ කරන්නම් වාලේ කරගෙන යනවා. ඔන්න පාස් වෙනවා. ඊට පස්සේ කට් ඔෆ් මාර්ක් දානවා. කට් ඔෆ් මාර්ක් බැලුවාම කැම්පස් පොත ගන්නවා. කැම්පස් පොතේ තෝරනවා. එයාගේ කට් ඔෆ් මාර්ක් එකට එයාගේ සෙට් එකට තියෙන ඩිග්‍රී. ඊට පස්සේ ඒ ටික පොතේ ලියාගෙන යනවා උඩ ඉඳන් යටට පිළිවෙලට. ඕන් ඊට පස්සේ ඉතින් එයාට ලැබෙන්න ඕනි මොකක් හරි ඩිග්‍රියක්. ඔය හරි තමන් අකමැති දුර කැම්පස් එකකින් හම්බ වෙනවා. එතනින් පටන් ගන්න ජීවිතේ එදා ඉදම් ඉතින් එයා යන්නේ එයාට සාප කරගෙන. අයියෝ එපා වෙනවා යන්න ඕනි පැය ගාණක් මේ කැම්පස් එකට මෙහෙම නෙමෙයි. ඔයා දන්නවනම් ඔයාට යන්න තියෙන කැම්පස් එක දුරයි කියලා. ඒක අග්නිදිග කියලා. ඔයා දන්නවනම්. ඔයා දැම්මම මේ අවුරුදු දෙකේ ඔයාගේ හිත හදාගෙන තියෙනවා ඔයා ඒකට යන්න. දැන් එහෙම නැතුව ළමයි එකපාරට ඔයා කොළඹ කැම්පස් එක ගැන හිත ඉඳලා ඒකට වැඩ කරන්නේ නැතුව ඔයාට රිසල්ට් ඇවිල්ලා ඔයා යන්නේ අග්නිදිග නම් ඌව වෙල්ලස්සන. එතකොට ඔයා යන්නේ අකමැත්තෙන්. ඇයි දුර වැඩි කියලා. එහෙම නෙවෙයි ඉතින් මං කියන්නේ අර දැම්මම ඒකට ලෑස්ති වෙලා අපි ඒ වෙනුවෙන් අපේ සූදානමක් තියාගත්තාම අපිට ළමයි පොඩි ටාගට් එකක් තියෙනවා වැඩ කරන්න. හරි. එහෙම කට්ටිය
එහෙම වැඩ කරගන්න. ගෲප් එකට PDF එක දාන්න. හරි PDF එක නැන්ති හොයන්න ඕනේ පොඩක් ඕගොල්ලෝ මේ ඩවුන්ලෝඩ් කරලා ගන්න ඕවා. හැමදාම මගින් ඉල්ලන්නේ නැතුව සර්ච් කරනවා තනියම. අනේ ඒක ඇසේ වල දෙන්නේ. ඔව් නැත්තම් හැමදේම පුරුදු වෙනවා මගෙන් ඉල්ලගෙන. Taman තනියෙන් සර්ච් කරගෙන ගන්න පුරුදු වෙන්න. සර් වෙබ්සයිට් එක මොකක්ද දන්නේ? මේක යුනිවර්සිටි ඕකේ සර්. යෝජන යුනිවර්සිටි ඔෆ් ග්‍රාන්ට් කමිෂන්. කොමර්ස් එක්ක ICT කරොත් ඉතින් ඒත් පුළුවන්. මැනේජ්මන්ට් ඔෆ් IT කරන්න පුළුවන්. ජබ්ර කැම්පස්. ජබ්රෙන් අර අලුතෙන් හදපු PT එහෙම ඒගොල්ලන්ට තමයි. ඒක ටෙක්නොලොජි කරන කට්ටියට හෝම ආගමනේ සෙට් වෙන්නේ. තාක්ෂණික PT. හෝම ආගමනේ එහෙම තියෙනවා. ඉතින් කැම්පස් එකේ ඒක කෝස් එක පටන් ගත්තොත් ඕගොල්ලෝ ඒකට අහු වෙනවා. මොකද ළමයි ගන්න ප්‍රමාණයක් තියෙනවනේ ළමයි 50යි නම් ගන්නේ ඉසෙට් එක වැඩිම 50 තමයි එතෙන්ට ගන්නෙ. ඉතින් ඒ 50 කැපුණාම ආයි ගාවට ඕගොල්ලන්ට chance එක හම්බෙන්නේ ඊට පහළ එකට. ඕගොල්ලෝ එහෙම නේ තියෙන්නේ. කැම්පස් පොතේ ඕගොල්ලන්ට ඩිග්‍රී මේ ඔයාලට courses 100 ගාණක් ලියන්න පුළුවන්. ඒ 100 ගාණෙන් ඒ රේට් එක පිළිවෙලට හැදිලා පහළට ළමයි මේ එන්නේ. ආව දාලා තියෙන්නේ ugcasc.lk. ඔය තියෙන සිංහල හෑන්ඩ්බුක් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔන්න link එක දාලා chat එකට. ඒක WhatsApp වලට දාන්න කවුරු හරි. ඉතින් PDF එකම දායි කවුරු හරි. ආර්ට් එක කළොත් මොකද වෙන්නේ කියලා. අහන්න දැන් උගන්වන්න වෙන්නේ ඔයාලට උත්තර දෙන්න වෙන්නේ. ආර්ට් එක කරුත් ඉතින් ආර්ට් වල ඔයාගේ මේන් සබ්ජෙක්ට් එක බලන්න වෙනවා. දැන් සිංහල එක්ක ICT ද කරන්නේ. ඔයා පොලිටිකල් ලොජික් එක්කද ICT කරන්නේ. මීඩියා එක්කද ICT කරන්නේ. ඒක ආර්ට් වල ළමයි ගොඩක් තියෙනවා. ඒ ආර්ට් වල තමන්ගේ සබ්ජෙක්ට් අනුව තමයි ඒවා තීරණය වෙන්නේ. හරිද? මොකද ආර්ට් කියලා දැන් සමහරලාට දැන් මගේ ළමයි ඉන්නවා ඒගොල්ලෝ කරන්නේ නැටුම් සංගීතය ICT සිංහලද නෝ එහෙම තියෙනවා. ඒකට ඒගොල්ලෝ වෙනස් වෙනවා. පොලිටිකල් ලොජික් එක කරොත් IT ඒ තියෙනවා. මට ඒක ඔක්කොම මතක නැහැ. අනේ එහෙම ඩිග්‍රී පොතේ තියෙන කරමුකෝ බලමුකෝ ඊට පස්සේ තව ටිකක් ඉස්සරහ. සර් ඔය 100 ගානම කරන්න බැරිද එක්කෙනෙක්ට? පුළුවන් 100 ගානක් පුළුවන්. එකක් කරන්නත් අවුරුදු 4ක් ගිහිල්ලා එකක් පිකටින් අරන් බලන් ඉඳලා අවුරුදු 5ක් යනවා. 100 ගානක් කොයි කරන්නද? සර් අපිට එකයිද තෝරගන්න පුළුවන්? නැත්තම් එක කැම්පස් එකක එක ඩිග්‍රියයි. කොහේ ගියත් ඒක දුක. කැම්පස් දෙකක ඩිග්‍රී දෙකක් කරන්නත් බෑ. කැම්පස් ගිහලා ඕපන් යන්නත් බෑ. අපෝ මොකද්ද මේ පිටිත වැඩි. හරි ඔන්න ලින්ක් එක දාලා තියෙනවා අවිස්සාවේල් එකට. ඒක තියෙන කවුද අපේ තීක්ෂණ දායනි ගෲප් එක. පිනෙත් එකකට ඕම දාන්න සර්. හරි හරි. පිනෙත් එකට දාන්න සර් ඕමම. හරි අපි යන් එහෙනම් මේ තදේව භාවී න්‍යායේ දෙවෙනි නීතියට ඒ ලින්ක් එක වැඩ නෑ සර්. එහෙමද? හරිම වේදනාකාරී. කවුද ඉන්නේ? හරි ලියා ගන්න එහෙනම් පහලින් තදේව භාවී න්‍යායේ ඊගාවෙක් කෙනා එයා ඒ දන ඒ කියන විචල්ලයට යාවම එකතු වුණොත් උත්තරේ ඒකමයි. ඒත් ඒ විදිහමයි. එම ෆොටෝ එකක් ගහලා ලෙවලා තියෙන පොත් හරි
මේකෙත් ඉතින් සත්‍යතාවගුව හදාගෙන මේකටත් බලන්න ගේට් එක අදින් සත්‍යතාවගුවත් ඒ විදිහටම නෙන්නේ. දැන් ඉස්සරහට යනකොට ටික ටික වැඩ අඩු වෙනවා. බිඳුව බිඳුව එකතු කරාමත් බිඳුව 1 1 එකතු කරාමත් 1යි. ඒකෙත් එහෙනම් ඉතින් ඒකෙත් උත්තරේ ඒකමයි. ඉතින් ඕක අපිට පෙන්වන්න පුළුවන් මේ විදිහට. ඕ ගේට් එකේ 1 1 අතරට ගියාම එකතු කරාමත් 1යි. ඔව් ඉතින් තනියක් බ්‍රේකට දාලා ඇඳත් ඒකමයි වෙන්නේ. තනියක් බ්‍රේකට දැම්මොත් හරි දානවා. ඉතින් මේ විදිහට මේ තනියක් බ්‍රේකෙන් ගියත් ඒකමයි සිද්ධ වෙන්නේ. අපි ඒකනේ අර එතකොට සර් ඒකට එහෙම ඇන්දොත් වැරදිද සර්? නෑ නෑ ඒත් හරි. දැන් මේකෙදි කතා කරන්නේ එහෙම තනියක් බ්‍රේක් ගැන නෙවෙයිනේ. එකම ඉන්පුට් එක දෙපාරකට යනවා කියන අදහසනේ. ඉතින් තනියක් බ්‍රේක් ඇඳත් දෙකම තමයි ගියේ. ඒ දෙකම එකයි. මෙතනදී ඒ කියන්නේ මේ වගේ තැනකදී එහෙම අවුලක් නෑ. එහෙම. නමුත් අපි තනියක් බ්‍රේක් කියන එක ගත්තේ ළමයි අර නොට් එක අදින්නනේ. නොට් එක පෙන්වන්නනේ. වැරදි නෑ ඒව හරි. ඒක ඉස්සරහට ඔය ඔක්කොම කරාට පස්සේ වාට ඒක තේරෙයි. එතකොට සර් කලින් ඇන්ද එකෙත් එතකොට තනියක් ග්‍රීන් ඇන්දොත් ඒත් හරිද? ඔව් ඔව්. හරි තුන්වෙනි එකත් මම ඔය ගමන් දෙන්නම් කරගෙන යමු. ඒකේ ඉන්නේ ඒකමයි a.a.මයි. ඒකෙ වෙන්නේ ළමයි a බා 1. ඒකමනේ වෙන්න ඕනේ නේද? හරි. ඕවට මේ සත්‍යතාවගුවක් විතරක් හැදුවහන් ඇති. එහෙම එකක් දාගන්න එතකොට හරි. ඊට ගහන්න බෑ අප්පා මේකේ. නොට් එකේ ඉන්පුට් දෙකක් එන්නේ නැහැ ඉතින් අර සර් අඩුල තියෙනවනේ සර්. ඕවනිත් ඒක මවුස් එකෙන් අරන් තීතිය ගහන්න ගියාම වෙලා යනවා. ඉතින් මේකෙත් එක්වරක් එක එකමයි බිඳුවරක් එක බිඳුවමයි. උත්තරේ එකමයි. ඒකේ අන්තිම එකේ ඉන්නේ එහෙනම් a බා ධන a බා සමාන a බා. එහෙනම් ඔකේ හතරම ওই විදිහට ඉවර වෙනවා. තදේව භාවී න්‍යාය. දැන්
මේනියා මම දෙනවා ගානක් ඒක ඒකේ සත්‍යතාවකෝ ගන්න ඕනේ. ඔව් ඒකේ තරකමයිනේ පස්සේ ගහගත්තත් කමක් නැහැ හරි දැන් මෙන්න මේ ගාන හදන්න මෙහෙම ප්‍රකාශනයක් ආවොත් මොකද කරන්නේ sorry okay මේ නීති ටික විතරයි ඒකට තියෙන තාම තදේව භාවිය විතරයි තදේව භාවිය එකෙත් කොටස් හතරක් තියෙනවා ඒක දැන් ඔයාලට පේන මේ ඉගෙන ගත්ත තදේව භාවිය එකේ කොටස් හතරෙන් කොයි කොටස ගානට ඊට දන්නේ නැහැ ඒක අපිට අර හුරුවෙන් ගණන් හදලා හුරුවෙන් තමයි ඒක තීරණය කරන්නේ ඒ කියන්නේ ඒමයි AB කියලා එනකොට ළමයි මොකද වෙන්නේ මේ අන්න එක වගේ කොටස් දෙකක් නෙතන එහෙනම් AB දන AB කිව්වහම AB විතරයි දන B තේරෙනවද AB දන AB කියන්නේ එකමනේ ළමයි ඒ කියන්නේ AB ගේ උත්තරේම හරි හිතන්නේ AB එකයි කියලා එන දෙක එක එකමනේ පැහැදිලි නේද ඒක දැන් ඕක මෙහෙම ආවත් එහෙමයි ABC දන ABC ඒත් ABC එහෙම මතක තියාගන්න ඔය තියෙන සිංහල හෑන්ඩ්බුක් එක ඩවුන්ලෝඩ් උත් කරලා පේනවනේ මේ ළමයිට කිව්වහම අන්න එහෙම තනියෙන් වැඩක් කරගන්න සතුටේ බෑ කරලා MB 35ක් අප්ලෝඩ් උත් කරලා ඊයස්සේ පිටු 292ක් තියෙනවා දැන් අද උදේ පාන්දර ඔක කියවන්නකො කට්ටියත් එක්ක තමන් ආස තමන් කැමති කෝස් එක පාඨමාලාව තෝරගන්නකො බලන්න යන්න පුළුවන් වෙයිද බැයිද කියන එක දෛවයට තෝරන්න දෙන්න එපා ඔයා try කරන්න මම අර කලින් කිව්වා වගේ වෙයිද නැද්ද කියන එක අපිට අදාළ නෑ ලෝකේ අනිවාර්යයෙන්ම යනවා. වුණා හෝ නොවුණා ඔයාගේ උත්සාහය. මොකද ඔයා මේ දෛවේ නෙවෙයිනේ ඔයා. දෛවයට පයින් ගන්න ඕනේ. කවුද මේ කාසයකට විතර නොගේකට රොටටරි එකේ මම ඉස්කෝලේ වලත් ඔන්ලයින් පටන් ගන්නනේ. නියමන්දස ඒ යන්නේ නැද්ද? අපිට ඔන්ලයින් තියා මේකේ බලන්න ඇද ගෲප් එකක් තමයි ඈ අපිට නැස මෙලෝ දෙයක් නෑ ගහ ඔන්ලයින් මේ ඒගොල්ලන්ට පටන් ගන්න. නනේ යන්න හරිද මේක එහෙනම් සුළු කරලා දැන් ඒක තේරුණාද හැමෝටම පළවෙනි නීතිය? යා හරි ඒ වගේම තව කියන්න ඕනේ මම අර එදා දීපු හෝම්වර්ක් ගොඩක් කරලා තිබ්බ ගොඩක් අය විශේෂයෙන් පිරිමි ළමයි එහෙම නේද හරි ලස්සනට පිරිවෙලට පොළ ටික අලවලා ගේට්ස් හත ඇදලා යුනිවර්සල් ගේට්ස් ටික ඇදලා ඉතින් එහෙම තිබ්බා ඉතින් සතුටුයි ඒවට ක්‍රෙඩිට් දෙන්න එපා කොල්ලනේ අන්න ඒකයි ඉතින් එහෙම වැඩ කරනවා කියන්නේ හොඳයි ඉතින් යන්න පුළුවන් කැම්පස් පොත දැම්මම බලා ගන්න වැඩ කරපු නැති අයට එහෙම ඒවක් තාම කළේ නැත්නම් ඒ හෝම්වර්ක් ඒගොල්ලෝ අරගොල්ලන්ට වඩා හොඳයි. මොකද ඒගොල්ලෝ අරගොල්ලන්ට අවස්ථාවක් දෙනවා අර 30000 ඇතුළට යන්න. ඒක අම්මෝ මොකද නැත්තම් ළමයි මේ තරගෙට ඔක්කොම આવුත් එහෙම ඕගොල්ලන්ට පා නේද? අවුල්නේ. ඔව් එහෙම ඉතින්
වැඩ කරන්නේ නැති අය වැඩ කරන අයට ළමයි ඉතින් අවස්ථාවක් දෙන්න. ඒතර වැඩ කරන අය ස්තුති කරන්න ඕනේ කාටද? වැඩ කරපු නැති අයට. අපි බැලලා වැඩක් නැති අයට. දෙන්න ඔයගොල්ලන්ට. නෑනේ. ඒක තමයි. අපි Thanks අයිසෝ ලා. අරගෙන යන්න. අයිසෝක පොඩි පන්ති ගුරුන් තේරුම් නැත්තේ සර්ට තේරුණක ඒකත් එහෙම තමයි ඉතින් හැමෝම ඉතින් නේ. මම පොඩිනේ. හැමෝටම එක මොලේ නෙවෙයි බං පීටර්. එක බෑනිස මම පොඩි කොල්ලෙක් නේ තාම. තාම මේ අවුරුදු 25ක් වත් වෙලා නැහැ. 25ක් නෑ කිව්වා ඔව් ඉතින්. ඒකයි මම අර උදේ පාන්දර බොරු කියන්න බස. මම ගුරු හිතන්නේ කියන්නේ ඔක්කොම මොකද? එතන පැත්තෙන්නේ. අවුනේද තාම මම අවුරුදු දැන් අවුරුදු 10කින් ඉඳන් රැවුලුවක් කපලා නැති මිනිස්සෙක්. ඉතින් හිතා ගන්න කොච්චර පොඩියක්ද කියලා. ස්නාරන්න වගේ එහෙනම් අපි යන් දෙවෙනි එකට පළවෙනි කොටස ඉවරයි ඔන්න. දැන් ඔක මෙහෙම උනත් දැන් මෙහෙම බෑ ළමයි හොඳේ. දැන් AB බාදන A බා B මෙහෙම තිබුණොත් එහෙම සුළු කරන්න පුළුවන්ද මේ නීතිය? බෑ. බෑ නේද? ඔව් බෑ බෑ. ඒ වගේම දැන් A බා දාන කොහොම සුළු කරන්නේ? ඉතින් පහළට එන්නේ මෙතනින් A බාදන A. පැහැදිලිනේ? මේක තව පාරක් සුළු වෙනවා පහළට ළමයි 1යි කියලා. ඒක ඊගවනේ ඉතින් කියලා දෙන්නම්. කියන්නේ A බාදන A සමාන 1යි. හරි. ඉතින් මේ විදිහට දැන් එක නීතියකින් සම්පූර්ණ ගාන හදාගෙන යන්න බෑ. ඒකන නීති ගොඩක් තියෙනවා. ඒක මේ කොහොමද සර් එක උනේ? ඒක තමයි ඊගාව නීතිය ඉන්න කියලා දෙන්න. ඒ ඊගාව නීතියට එනවා. එහා පැත්තක තව සුළු වෙන්නේ නැහැ නේද? හ්ම්. මේ වන්දන්නේ මේ ඉන්ටර්නෙට් GB 200ක් ෆ්‍රී දෙනවා කියලා ලින්ක් යවනවා කවුද හම්බ වෙච්ච අය? ඔවුදම බොරු වැඩක් සයගෙන මේ හම්බෙන්න්නෙත් නෑ මේ බොරු දෙනවා මම ඔය කියන්නේ දැන් අද ඉන්නින්ද කියන්නේ මේ ඔය කිසිම අනවශ්‍ය ලින්ක් දාන්න එපා ගෲප් එකේ මොකද ඕගොල්ලෝ මෝඩ වුණාට මම මෝඩ නෑ. මම නම් ජීවිතේට ඔය එකකටවත් යන්නේ. එහෙම මේ අපිට නිකන් දෙන උන් කවුරුත් නෑ. එහෙම හිතා ගන්න. ඔව් සර් පිෂින් ලින්ක් වෙන්න පුළුවන් ඒවා. විශේෂයෙන් ඔක්කොම අපිට ළමයි මේ අපිට එහෙම කවදාවත් මතක තියාගන්න පිට කවුරුවත් ආදරේ නෑ ඩේටා එකක් MB එකක්වත් නිකන් දෙන එක බල්ලෙක් නෑ කොහෙවත්. බල්ලෙක් නැගෙන ඇතද බල්ලේ ලින්ක් වලට අහු වෙලා වටේ ෂෙයා කරගෙන නිකන් මේ හිගන්නු ගානට හැසිරෙන්න එපා උදේ අපෝ එපා වෙනවා ගොඩක් උන් දැන් ඔයගලන්ට කියනවා නෙවෙයි මේ මට මේ ගෲප් ගොඩක් තියෙනවනේ එවනවා ඉවරයක් නෑ ළමයි නිකන් හම්බ වෙනවා අරකයි මේකයි මේක ඉච්චරයි මෝඩ් ICT කරන අපිම දැන් ඒක වෙන කවුරු හරි සබ්ජෙක්ට් එකක් කරන එකේ කෙවුවට කමක් නෑ අපිට අනුකම්පා කරන්න පුළුවන් දන්නේ නෑනේ නොදන්න කමට කියන එතකොට ඔය අරක ඇදුනා මේක ඇදුනා ලොතරයි ඇදුනා මෙහෙම වුණා සර්ගේ පන්තියන එක්කෙනෙක් ඕකේ හරි වේදනයි නේද ඔව් ඒකයි වේදනා. මගෙන් ඉගෙන ගත්ත මේ දැන් කෙල්ලෙක් මේ යුවේ මට ඒකයි මේ මල පැන්නේ කෙල්ල වංගේද පොල්ල එක ගන්නවා ඊට පස්සේ මම 2022 BST කරන ඉන්නවා නම් මම පන්ති ඉවර වෙලා BST මේ ගෲප් එකේ ලින්ක් එක දාන්නම් පුළුවන් අය එකට ගිහිල්ලා පන්ති වලට සහභාගී වෙන්න අවිසාවේල්ල අපේ අවිසාවේල්ල BSTs එතකොට මේ නුගේ ගොඩ ආවත් තිනෙත් එකේ ගම්පහ ආවත් එහෙම ගැටලුවක් නැහැ කරන අය ඇවිල්ලා තමන්ගේ පන්ති ටික කරගෙන යන්න මං කිව්වා කියලා කියන්නේ ඇහුවා අපිට පේන වීඩියෝ එක පොඩි කරලා බැලුවොත් රිසොලූෂන් අඩු කරලා බැලුවොත් අපේ data කැපෙනවා අඩුයිද නැත්නම් YouTube එකේ හරවල බැලුවත් කෙලින් බැලුවත් එකම data ටික තමයි කැපෙන්නේ අගතුවේ ප්‍රශ්නේ ඔව්යි. ඔයවා ඔයගොල්ලෝ බලන් ඉන්නේ hina වෙන්නම hina වෙන්න නෙවෙයි ඒක එහෙම තමයි ළමයි ඒ කියන්නේ ඔකට කොහොමද උත්තරේ දෙන්නේ ඒකට උදාහරණයක් ගන්න බෑ දැන් කියනවා අර ලින්ක් එක බොරුවක්ලු එහෙනම් බොරුවක් නම් මට එව්වේ වෙනවා ඉතින් උදේ පාන්දර බොරු කියන්න එපා අවිසාවෙල් ET ක්ලාස් නම් මම දන්නේ නැහැ ආන්න බලන්න අමර සර් කතා කරේවත් නැහැ මාත් එක්ක අපි යන් දෙවෙනි නීතියට නීති කරන්නේ අය වගේ මට පේන්නේ සර්ව සාදී සර්ව සාම්‍ය න්‍යාය ඒකට කියනවා ඩෙන්ටිටි
දැන් අරකට ID කිව්ව මේකටත් ID ද කියන්නේ කෙටි කළා. බෑනේ බෑනේ. බෑනේ කියන්න බෑනේ. identity law. ඒත් නෑනේ. identity සර්ව සාම්‍ය. එතකොට සර් පළවෙනි එකට දාලා තියෙන හැම එකටම එන්නේ identity කියන එක මුලට එනවද? ඔව්. පළවෙනි කොටස් අතරෙම මේ identity law කියන එක එනවා. පළවෙනි කොටස අතර කියන්නේ ඒ කියන්නේ දැන් අර තදේව භාවි න්‍යායදී ඔක්කොටම law කියන එක එනවද? හැම එකකේ ලෝකයනේ නීතියනේ. හරි identity කියන එක ID කියන එක එනවද? ඔව් ඔව්. ගම්පහ මොකෝ තත්ත්වය දැන් ගම්පහ සාමකාමීද? ගම්පා බරපතලයිද දැන් තත්ත්වය? ලැතින් නීති දැම්මනේ සවුත් වෙනවා අය. ඔව් ඒකනේ. සවුත් අලියම් පාවෙනකම් ලැතින් නීති අයනවා. එහෙනම් පළවෙනි නීතියේ මෙහෙමයි ළමයි. යම් කිසි විචල්‍යයක් එක කියන සාධකෙත් එක්ක ඇන්ද වාරයකට ඇතුල් වුණොත් ඒ කියන්නේ අපි කියනවා 1.a එහෙනම් උත්තරේ විදිහට එන්නේ ඒම තමයි. ඉතින් මේක අපි ඔප්පු කරලා බලනවා මෙන්න මේ විදිහට සත්‍යතාවයකින් a සහ 1 කියන කෙනත් එක්ක සත්‍යතාවයක් හදලා. එතකොට 1.a නේ. දැන් අපි මේක ගහමු 0.1 කියලා. 1 විතර. 1 වෙනස් වෙන්නේ නැහැ එතකොට. ඉතින් එක්වරක් බිඳුව බිඳුවයි එක්වරක් 1 1යි. එහෙනම් අවසානයේදී උත්තරේ විදිහට එන්නේ ඒමනේ. ඒක ඉන්නේ ගන්නයි. මේ නීති අමාරු නෑ දැන් පේනවනේ ඔයගොල්ලන්ට අර මුලින් මම එහෙම කිව්වට කරනකොට තේරෙනවා. බය කරනවානේ. බය කරොත් තමයි අපි නේද බය වුණොත් නේ පොඩි කාලේ බත් කන්නෙත් බය වුණොත් නේ. කාගේද මම මේ මැසේජ් කොට වයිබ්‍රේට් එකක් නිකන් කියනවා නිකන් කොහමද? කාගේද සර්ගේද? කම්පැනි එකේ මොටරේ අරගෙන යනවා. සර්ගේද සර්? මගේ කොහෙද යන්නේ මගේ ෆෝන් වල වයිබ්‍රේට් කසුන් iPhone 12 වැරදිලාවත් ගන්න එපාද ඔයගලගේ TikTok බලුවහන් වෙලාවකට දවල්ට කන්දෙත් ඕනේ සර් zoom එක මේ ෆෝන් එකෙනුයි මැෂින් එකේ එකම ඊමේල් එකෙන් ලොග් වෙන්න බැරිද සර්? ෆෝන් එකටයි zoom එකෙන්ද ෆෝන් එකටයි ලැප් එකටයි පුළුවන් පුළුවන් නේ සර්? මේ මට ලොග් මම කලින් ලොග් වුණේ එහෙම තමයි ඒ වුණාට සර් දෙන්නේ නැහැ නේ සර් මට ඔයාලට මේ මීටින් එක හොස් කරන්න නැතුව බෑ හොස් කරන්න නැතුව බැරිද? මට පුළුවන් මගේ එකතර හොස්ට් එක ලැප් එකකින් යනවා සාමාන්‍යයෙන් ෆෝන් එකකින් එතකොට ඔයාලා යනවා වගේ මට එනවා එහෙම එහෙමනේ නැතු හොස් නොකර එහෙම බෑනේ හොස්ට් වෙන්නේ නැතුව එකම ලින්ක් එකකින් එකම ඊමේල් එකකින් දෙන්නෙට බෑ එක්කෙනාටයි පොතේ මට මෙතන එකක් පෙන්නන්න දෙපෑ ඔයා ගිහින පාසිටි පේජ් කියලා එක වෙලාවෙ බෑ එක වෙලාවම බෑනේ හරි හරි හරිද එහෙනම් මේකේ දෙවෙනි නීතියට යමු ඒකෙදි එන්නේ මෙහෙමයි බිඳුවට ඒව එකතු වුණොත් උත්තරේ මොකක්ද කියන එක ඒත් ඒම තමයි මොකද එකතු කිරීමේදී
අපිට ගැටලුවක් වෙන්නේ නැහැ නේ. ඒ බිඳුව දන ඒ සත්‍යතා වගුව හදාගන්න බිඳුවයි බිඳුවමයි මෙතන බිඳුවයි එකමයි. ඒතකොට බිඳුවයි බිඳුවයි බිඳුවමයි එකයි බිඳුවයි එකයි. නැවතත් ඉන්නේ අර උත්තරේමයි. ඔව් 9 වෙනකන් තියෙන්නේ. අර එක කියන තීරුව නෑ එක කියන තීරුව බිඳුවකින් නෙමෙයි පටන් ගන්නෙ. මොකද මේ එක කියන කෙනා ළමයි මේ විචල්‍යයක් නෙමෙයිනේ. මේක මේ b කියලා. මේ එක කියන සංඛ්‍යාවමයි අපි අරන් තියෙන්නේ. හරිද? මෙතනදී අපි කියන්නේ එතකොට සර් එක කියන සර් සංඛ්‍යාව එක කියන්නේ විචල්‍යයක් නෙමෙයිද? නෑ. අපි කියන්නේ මෙන්න මේ විදිහට මොකක් හරි AND gate එකක් එන්දහම AND gate එකේ a කියන විචල්‍යයත් එක්ක එකේ ඉලක්කම ඇතුළට ගියොත් මොකද වෙන්නේ? ඒතර උත්තරේ a මයි කියලායි අපි මේ කියන්නේ. එක කියන සංඛ්‍යාව. දැන් මේකෙදි කියන්නේ o gate එකට ඒත් එක්ක බිඳුව කියන සංඛ්‍යාව ගියොත්. ඒතර මේ දෙකේදීම එළියට එන්නේ a කියන එක. හැබැයි බලන්න මේ දෙකේදීම a එළියට එන්නේ ගේට්ස් වර්ග දෙකක. a එතකොට බලන්න බිඳුව දන a සමානයි a 1.a සමානයි a. මාරු වෙන්නේ ඔන්න ඕවා. දැන් ඔයාලා අතන හතරක් කරගෙන ආවා. දැන් මෙතන දෙකක්. නීති දෙකයි. අනුනීති 6යි. හරි. දැන් උතර ඔය දෙක හරියද? ඔය ඔහොම ඇඳත් කමක් නැහැ. අඳ ගන්නන්නේ. ඕක මම මේ අඳ ගන්න නිකන් ඉන්න එපා. ඒ නීති පිළිවෙලට ලස්සනට පොතේ අදින් දැන් ඊගාවට ඊට පස්සේ නීති වලින් ෂෝට් නෝට් එකක් හදන්න ඕනේ ඕගොල්ලෝ. කලින් අර ලොජික් ගේට් වලට හැදුවා වගේ. නීති ටික දාලා කොලයක් හදලා බිත්ති යලව ගන්න ඕනේ. ඒතකොට දවස ගානේ නීති දැකලා නම හුරු වෙනවා. ඇහැ හුරු වෙනවා. මම ඔයාලට දීලා තියෙන ටියුට් එකේ මේ ඔක්කොම තියෙනවා. තව වැඩිපුර කොටස් බලා ගන්න මේ නීති ගැන හැමදේම ඉගෙන ගන්න පුළුවන් එතකොට. ටියුට් කියන ඒවා බලන්න මම උගන්වුවට පස්සේ. හැමදාම උදේ 4ට කරමු ක්ලාස්. සර් 10ට කරා තවලක් නැහැ. වෙනවත් දන්නේ නැහැ. පෙන් එක වැඩ කරන්න දෙන්නේ නැතුව යනවා එකපාරට. හරි. තුන්වෙනි නීතිය කලින් ලැප් එක ඉවර වෙනවා. අයිසේ මොකක් හරි කේස් එකක්ද? USB පෝට් සවුත් වෙලා තියෙන්නේ මගේ. තුන්වෙනි නීතිය බිඳුවට A කියන විචල්‍ය ගුණ වුණොත් බිඳුවත් එක්ක A කියන විචල්‍යය. ඉතින් අපි දන්නවා ළමයි මේ ගුණ කිරීමේදී ඕනිම සංඛ්‍යාවක් බිඳුවත් එක්ක ගියොත් පිළිතුර බිඳුවමයි. සර් ඒකේ මේ සත්‍යතාවක් ගහගන්න ඕනද? ඒකෙත් ඕන නම් ඔයාලට අද ගන්න පුළුවන්. ඕනෙමද සර්? ඕනෙම කියන්නේ ඉඳ තියාගෙන මේ පන්ති උරුණාම දින්නකෝ. උර ලේසි.
බිඳුවයි එකයි අයියේ බිඳුවයි බිඳුවයි අයියේ සර් ඒ කියන විචල්ලේ පටන් ගත්තේ මේ බිඳුවෙන් නෙමෙයිද පටන් ගන්නෙ? ආයක ඕ බිඳුව එක දාගන්න කමන්නේ නැහැ ඒක කොහොමද දන්නේ ඒ දෙක මාරු වෙලා ලිව්වට කමක් නැහැ නේද? නෑ නෑ දැන් මේකේ හතරවෙනි නීතිය එන්නේ එකට ඒව එකතු කරොත් අන්න එක කියන කෙනාට යම් කිසි විචල්‍යයක් එකතු කරොත් උත්තරේ එකමයි. එකයි බිඳුවයි එකයි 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 එකයි. අර්ථ ලියාගත්තද ඉවරද? අපි අංග 3 වෙනි නීතියටවත් 9 වෙනි අපි යමු සර්. 3 වෙනි එක ඔන්න ලේසි දෙකයි තියෙන්නේ. දැන් අතර හතරක් ඉවරයි නීති. ප්‍රධාන නීති දෙකයි අනු නීති හතරයි. මේකේ නම ප්‍රතිලෝම න්‍යාය. මේකට අපි කියනවා ඉංග්‍රීසියෙන් ඉන්වර්ස් කියලා. ඊට පස්සේ තවත් නමක් මොකද නම් කොයි දෙකෙන් කොයි එකක් දන්නේ නැහැ නේ කම්ප්ලිමන්ට්. ඉන්වර්ස් කම්ප්ලිමන්ට් ලෝ. ඒක නමේ තේරුම දැක්කහම තේරෙනවනේ ළමයි ප්‍රතිලෝම. ඔකට අනුලෝම කියලාත් කියනවා ඉතින්. අනුලෝම ප්‍රතිලෝම ඉතින් දෙකම එකයි. කලින් ගිය සතියේ නෝට් එක ලිව්වේ නැද්ද? ඒක YouTube දාලා තියෙන්නේ. මේ අද එක ඇරෙන්න කරපු හැම එකම YouTube තියෙනවා. සර් අද ඒකත් පුළුවන් මේ අද එක අද දාන්න වෙන්නේ හවස තමයි. අද YouTube දාන්න පුළුවන් වෙයිද? බෑ දැන් ඉවර වෙච්ච ගමන් මම යන්න එපා. මේක කන්වර්ට් වෙන්නත් යනවනේ වෙලාවක්. කොහෙද යන්නේ? කොරෝනා. හරි මේකේ න්‍යාය එන්නේ මෙන්න මෙහෙමයි ළමයි. යම් කිසි විචල්‍යයක් එයාගේ අනුලෝමයත් එක්ක ඇන්දවාරයකට ඇතුල් වුණොත් ඒ කියන විචල්‍ය වැඩි කරනවා එයාගේ අනුලෝමය ප්‍රතිලෝමයත් එක්ක. එහෙම වුණොත් උත්තරේ මොන දේ කරත් බිඳුවමයිලු. ඉතින් අපිට ඒක බලන්න පුළුවන් මේ විදිහට a bar a bar කියලා සත්‍යතාව වගුවක් ගහලා. බිඳුවයි එකයි එහෙනම් මෙයා එකයි බිඳුවයි මේ බලන්න එක්වරක් බිඳුව බිඳුවයි එක්වරක් බිඳුව බිඳුවයි කොහොම කරත් බිඳුවයි. හවස දාන්න වීඩියෝ එක ඇවිල්ලාම
සර් එන හැමදාම උදේ 7ට නේද සර් සාන්දා කරමු ඉතින් මේ අර ගොඩක් අය ඩේටා හරි ඉතුරු වෙනවනේ අනේ අපි පොඩ්ඩක් පැයක් ඇහැරුණොත් කී දෙනෙක්ගේ බලන්නකෝ ඩේටා හරි ඉතුරු සර් ඔක 6ට විතර බැරිද සර් 8ට නයිට් ටයිම් ඉවර වෙනවා අයියෝ හයට ඉතින් අමාරුයිනේ ගොඩක් අයට පවුනේ අයට අමාරුයිනේ බ්‍රෝ නින්ද යනවා. කොහොමද 7ට කරමු සර්. 9ට 7ට කරමු. 8ට කරොත් 7ට නැගිටින්නෙත් බොහොම අමාරුයි 8ට කරොත් පැය දෙකම ඩේ ටයිම් නේ පැයක් හරි chance හරි හරි සර් 7 හොඳයි සර්. 6ට කතා අම්මෝ. 6 අමාරු බැරිද බෑ බෑ ගුටි ගන්න බෑ කියන දේ අහන්න බෑ හරි මේකේ අනිත් එක ලියාගන්න දෙවෙනි එක සත්‍යතාව අවබෝධණියෙන් ගහගන්න ඒ ධන ඒ බා සමානයි 1 ගම්පහෙන් 179 කොරෝන. අදද ඕ මේ දැන් 179කින් ගිය අය ඊගාවට යම්මෝ ඕම ගිහිල්ලා ලංකාවටම හැදිලා තමයි නතර වෙන්නේ කොරෝනා අන්තිමට හැදිච්ච නැති කෙනෙක් නෑ කොළඹ හැදිලා කමන්න නැසෙ විතර ඔක්කොම ලෙඩ්ඩුනේ අර නිදානගත රෝග తీරුන් ටික මැරිලා එතකොට ඉතින් එතකොට අර නිරෝගී සෙට් එක හොඳට ඉතුරු වෙලා එනවා එතකොට අලුත් ලංකාව ඔය සර් රීෆ්‍රෙෂ්මන්ට් එකක් එන්නේ. වයසක අය ඔක්කොම අයින් වෙලා යනවා මේකෙන්. හරිද මේ කම්ප්ලීට් නේ අපේ නම් හතරවෙනි එකක් කරමු මේ දැන් යන්නේ ප්‍රතිලෝම නීතියට මේ ඒකේ අණු කොටසන්නේ සර් මොකද ප්‍රතිලෝම න්‍යායෙත් ඒ මේ අණු කොටසන්නේ යන්නේ ඒ දෙකයි තියෙන්නේ ප්‍රතිලෝම එකේ 1යිද 2යිද සර් දෙකයි මේ අලුත් එක. දෙකයි ප්‍රතිලෝම එකේ දෙකයි මේ ප්‍රතිලෝම න්‍යාය කියන්නේ ප්‍රධාන නීතිය ඒකේ අණු කොටස් දෙක තමයි මේ හරි හරි දැන් යන්නේ ටිකක් අමාරු නීතියක් අද මෙච්චරයි කරන්න වෙන්නේ අපිට දවසටම එතකොට හතරවෙනි එකේ නම මේක හදපු කෙනාගේ නමම තමයි දාලා තියෙන්නේ මේක හදන්නේ ඩී මෝගන් කියන පුද්ගලයා ඩී මෝගන් ගේ කියලා කියන්නේ. කියන්නේ යාගිනේ මේක කාගේද ඩී මෝගන්ගේ. ඩී මෝගන්ගේ න්‍යාය. ඩී මෝගන් ඩී මෝගන්ස් law. ඔයිල් මෝගන් ඉන්නත් එකක් වහයි දන්නේ
මොකද්ද සර්? නෑ මේ දිනෙත් එක් ගාව කොරෝනා. එතකොට සර් අපේ පන්ති කවද පටන් ගන්නේද සර්? සර් තිනෙත් එක කොරෝනා. පන්ති කියන්නේ ඉතින් මේ ලෙවල් තොල්ලයින්ම තමයි කියන්න වෙන්නේ ඉස්සරහට. අපිට ඔන්ලයින් තියන්නේ නෑ ඒක ඔබ කියොත් කමන්න නැත පොත බලලා ලිව්වේ ඇයි? අන්න ඒකසේ වටිනාකම කියන්නේ. නෑපන් මේ කැමරා ගන්න කියනවා. කැමරා 3කින් අපි දිහා බලන ඒගොල්ලෝ. කැමරා පිටිපස්සෙන් තියෙන බොට් ටික. කොහොමද ඒක බලන්නේ? නැත්තම් ඔඩොක්කුවේ තියාගෙන පොට් ටික බිබ්බල බල ලියනවා. හරි ඒ හරි. කොහොමද බලන්නේ? මේ මෝඩ කතා ඇති මෙන්න මේ ගෙන්න දැන්. වෙලා යනවා. ඉක්මනට කරන්න. මෙයාගේ නීති දෙකක් තියෙනවා. මෙයාගේ දෙකයි. මෙයාගේ පළවෙනි නීතිය මෙන්න මෙහෙම. අපි මේක කලින් මතක ඇති ඔයාලට කරා. A ධන B ඕවා සමානයි මොකටද? දන්න අය. A bar dot B bar. A dash B dash dot B dash. ඔන්න ඔකට සමානයි. දැන් මේක අපි හදලා බලමු පරිපතයකින්. අපි ඉස්සෙල්ලා මේ දන B පරිපතය හදලා බලමු. පරිපතයක් තියෙනවා. AB ඉන්පුට් කරනවා. මේකෙන් එළියට එනවා. A ධන B. මේ එළියට එන එක්කෙනාව නොට් ద్వාරයකින් එළියට දැම්ම. මොකද වෙන්නේ? A ධන B ඕබා කියලා එන්නේ. ඉතින් ඕක අපිට නෝ ద్వාරයකිනුත් කරන්න පුළුවන්. මොකද ඉතින් මේකම නෝ ద్వාරයක් ගත්තත් වැරදි නෑ. ඉතින් මෙන්න මෙයා සමානයිලු ළමයි මෙන්න මේකට. ඉංග්‍රීසියෙන් වෙන්නේ A bar B bar A bar dot B bar. හරි මෙන්න මේ දෙක තමයි සමාන වෙනවා කියන්නේ. ඉතින් මේ දෙකටම දැන් අපි සත්‍යතා වගු දෙකක් ඇදලා ඒක ඔප්පු කරන්න ඕනේ. හරි සත්‍යතා වගු දෙක අදින්න ඔයාලා එතනින් ලියන්න සත්‍යතා වගුවට එන ටික. මම කියන දේවල් කරන්න තේරෙනවනේ. ඒ කියන්නේ වැඩේ ඔළුවට ගිහින්. හරි මේ දෙන්නේ සත්‍යතා වගුවට එන්න ඕනේ ටික. වඩා ලේසි නේ මේ ටැබ් එක උඩින් අඩ උඩ තියාගත්තා. ස්ථානගත කරගෙන ඉන්නේ ඒකට නුවත්.
දැන්දද ඉවරයි සර්. මම තාම ඉදි ගහනවා. හතරක් එනවා. උත්තර ටික උත්තර සමානයි කියලා දැන් පේනවාද? ඔව් සර්. උත්තර ටික සමාන නම් අපේ අර නීතිය දැන් හරි. ඩීමෝගන්ගේ න්‍යායයේදී එන්න මෙතනින් මේ කිව්ව කාරණාව දැන් වෙලා පේනවා. ඒකද තේරුණාද හැමෝටම? ඒ දන B දැන් අර බා එක කැඩෙන විදිය ඕ බා එක ඔතන ලියාගත්තත් කමක් නැහැ. ඉතින් අර ඕ බා එකක් දෙකට වෙන් වෙනකොට ලකුණ මාරු වෙනවා. හැමෝම ඉවර දීගාව එකට යන්න. හරි. ඊගාව නීතිය ඔක අනිත් පැත්ත. A.B O බා සමාන වෙනවා A බාදන B බාට. දැන් ඔන්න ඕකේ පරිපත දෙක තනියෙන් ඇදලා දෙන්නකො මට. දැන් පරිපත දෙක තනියෙන් ඇදලා සත්‍යතාව දෙක හදන්න. වං කරන්න ඕනේ නෑ. හරි සර්. පරිපත දෙක නැන්දා. සත්‍යතාව අවුදයක් ගහන්න ඕනද සර්? සර් සර්
හරිද? පාඩම තමා අනේ වාඩි ඉතින් මොකක් කියනවා මේ මෙච්චරනේ දීට කමන් පාඩම අද මේ අපෝ කවුද සර් මාව ගෲප් එකට ඇඩ් කරනවා සර් මගේ ෆෝන් එක කියලා. දැන් ඉන්නේ කාගේද? දැන් ඉන්නේ අම්මගේ ෆෝන් එකේ. මෙසේජ් එකක් දාන්න. සර් මම දැම්මේ උදේ. ආයි දාන්න. හරි මම දාන්න. සර් ඇඩ් කරන්න සර් මගේ ෆෝන් එක කැල්ලා සර් සිම් එක ඊ ඇතුලේ වෙන ෆෝන් එකක් නැහැ හින්දා අම්මගෙන් තමයි WhatsApp එකේ ගෲප් එක ලින්ක් ටික දාගන්න. හරි මෙන්න මේ විදිහට පරිපත් දෙක එනවා. ඊට පස්සේ සත්‍යතාවක දෙක දාගන්න. සත්‍යතාවක දෙක අන්තිමට එන්න ඕනේ මේක අනිත් පැත්ත. 1 බිංදුව මේ පැත්තේ 1 බිංදුව. කමන්නේ නැන්ඩ් එකකින් එනකොට. නැන්ඩ් එකත් හරි. අර අපි එහෙම කරේ නැත්නම් මේ මෙතන පෙන්නන්න ඕන නිසා මොකද මෙතන නෝට් දෙකක් යන ඉඳලා ඔක්කොම. හරි. ඔයගොල්ලෝ ඇඩ්වාන්ස් නේ දැන් දක්ෂයිනේ. මෙහෙම ඇහුවේ. අපිට පස්වෙනි ලෝ එකක් කරන්න පුළුවන්. පස්වෙනි ලෝ එක ලියාගමු. ද්විත්ව ප්‍රතිලෝම න්‍යාය. මොකද අපි කළා. මයික් එක වහගෙන කයින්නවා කෝයි ප්‍රතිලෝම න්‍යාය. මේකට කියනවා ඩබල් කම්ප්ලිමන්ට්. ඩබල් කම්ප්ලිමන්ට් ලෝ. මේක එකයි තියෙන්නේ. දැන් කලින් එකේ දෙකයිනේ. දැන් අපි ඉවර කරා එතකොට 10ක්. අනු නීති 10ක්. මේක 11 වෙනි නීති විදිහට ගන්න පුළුවන්. A සමානයි A ඩබල් බාට. පෙරෝනේ නොට් ද්වාරයක් නැවත නොට් ද්වාරයකට යන එක නෙවෙන්නේ. ආයෙ එළියට එනවා එතකොට A ඩබල් බා සමානයි බිඳුවයි. ඒ වීඩියෝ ඔෆ් කළාද? නෑ. පේන්නේ නැද්ද? නෑනේ. නැතුව ගියා සර්. පේනවා පේනවද සර්? ඉතින් මේකම අනිත් එක ඇහුවත් ඒකම තමයි උත්තරේ. හොඳේ. ඒ සමානයි 1 කියලා ඇහුවා. සර් ඉස්සල් එකේ පොඩ්ඩක් කරස සත්‍යතාවක පොඩ්ඩක් හදන්න බැයිද? ඇයි සත්‍යතාවකට මොකද උනේ? ඔව් සර් පොඩ්ඩක් ඒක පොඩ්ඩක් හදන්නකෝ. මේක සත්‍යතාවක වෙන්නේ එහෙනම් අයින ටික ලියන්නම් මම. අර පළවෙනි එක සර් මේ ඔය සමීකරණ දෙකේ පළවෙනි එක අපිට ඒක එන්නේ a.b මෙන්න මෙහෙම එකක්. මේක එන්නේ
එන්නේ. පුස ඕම තමයි එන්නේ. මේකේ එක පේලියක් ගත්තොත් නේ මේක 0.1.1 යනවා මේක 0.2 යනවා මේ 0.0.0යි අනිත් ඒ උත්තරේ අනිත් පැත්ත නම් එකයි කොහොමද එන්නේ එකයි එකයි එකතු නම් එකයි ඕකම කන්ටිනියු කරන්නකො පහළට හරි සර්. හරිද මේකත් දිත්ත ප්‍රතිලෝම එක තේරුණානේ එහෙනම් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්නු හරි සර් සර් මේ සැරේ දැන් පොලිසියටත් හැදිලා නේ සර් 130කට වැඩි කියන්නේ දැන් නම්. අපිට හැබැයි වෙලා තියෙනවා 6ක් කරමු 6 වෙනි නීතිය න්‍යායදේශ න්‍යාය දැන් නීති 11ක් ඉවරයි සර් අරගෙන සත්‍යතාවකයක් එහෙම ඕනේ නැද්ද? ඕන්නේ ඕන්නම් දාගන්න පස්සේ ගහගන්න කමියුටේටිව් ලෝ සත්‍යතාවකයක් ඉතින් ගහන්න පුළුවන් මෙන්න මේ විදිහට මොන සත්‍යතාවකද උත්තරේ එකමයි දැන් අර පොඩ්ඩක් ඇඩ්වාන්ස් වෙනකොට ටිකක් අඩු කරනවා දේවල් දැන් ඔයගොල්ලන් තේරෙනවනේ සර් ඒතකොට සර් විභාගෙත් අඩු කරොත් අවුල් නැද්ද? ඕවා ඉතින් විභාගෙට එන්නේ නැහැ ඔය විදිහට නෑ සත්‍යතාවකව ගන්න ඕවා. ට්‍රූත් ටේබල් එකේ නැද්ද සර්? මම මේකේ ට්‍රූත් ටේබල් එක ගහුවේ නෑ මේක තේරෙන හින්දා නෑ සර් සත්‍යතාවකව විභාගෙ දෙන්නේ නැද්ද දැන්? එන්නේ නැත්තම් ලොකු එකක් එන්නේ ඔහොම එකක් නෙවෙයි 16 එකක් එන්නේ රූල් 16ක් පහලට ඕකේ අම්මෝ සර් 16 කියලා අන්තිමට දෙකක් ආවොත් කොහොමද සර්? ඔව් හරි වේදනයිද? එහෙම આવොත් එහෙම මේ ඊට කලින් විභාග ලියවුවොත් නඩු දායි කමියුනිකේටිව් ලෝ එකේ දෙකක් තියෙනවා පළවෙනි එක කමියුනිකේටිව් කියන න්‍යායාදේශ කියන්නේ මේ ආදේශයක් වගේ. ඒ කියන්නේ මෙහෙමයි දැන් අපිට පද දෙකක් මෙහෙම තියෙනවනේ. a.b කියලා ගත්තත් උත්තරේ එකයි b.a කියලා ගත්තත් උත්තරේ එකයි. ඒ කියන්නේ පද දෙක දෙපැත්ත මාරු වුණා කියලා වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ කියලායි මේක කියන්නේ. ඉතින් මේක මහා අමාරු දෙයක් නෙමෙයි හරි සරලයිනේ. එකතු කිරීමෙදිත් එහෙමයි. මේ ලොකුවට මේවට ටේබල් එකක් හදාගන්න ඕනේ නැහැ. a ධන b කිව්වත් එකයි b ධන a කිව්වත් එකයි. ඉතින් ඔකට අපිට පරිපත අදින්න ඕනිත් නැහැ. මොකුත් මේ සත්‍යතාවක ඕනිත් නැහැ. මොකද ඒක අපිට තේරෙනවා. දැන් ඔබ උදාහරණයක් විදිහට මෙහෙමනේ. 1.0 එකතු කරත් 1යි. 0.1 එකතු කරත් 1යි. ඉතින් ළමයි වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ නේ. ඉතින් මේ න්‍යාය ලේසි. ඒතකොට දැන් 6 වෙනි න්‍යාය තියෙනවද? ඕකට ආදේශ කරන න්‍යාය කියලාත් කියනවා. ආදේශයක් නේ. මොකද කිව්වේ 6 ඉවරයි කියලාද? ඔව්. ඔව් ඉවරයි. එහෙනම් හතත් කරමු සර්. කොට න්‍යායට කිවරද? ඒතකොට 7ට යනවා සර්. 7ට 7 චුට්ටක් අමාරුයි. 7ට යමු. අවුලන්න එකක් හරි බලමුකෝ.
මතක් කර හැකි. මේක ලියාගත්තනේ හැමෝම. ඔව් ඔව් සර්. ඉන්න අනිත් තව ඉන්නවා පොඩ්ඩක් ඉන්න. අයියෝ. කොහොමද මේ ළමයි ඉන්නවා 70 ගානක්. 71යි නේ සර්. ඒ 71ක් ඉන්නවා මාත් එක්ක ඒ වුණාට කතා කරන්නේ නැහැ නේ සර්. කතා කරන්න අතර දෙනේ. ඒගොල්ලෝ ලැජ්ජ බයට හැදිච්ච ළමයිනේ. අන්න ඒක අපිට එහෙම එකක් නෑ නේද අපිට එකක් නැහැ. නහරේ කපලා තියෙන්නේ. දැන් ඔය ඔතනින් හරිත් ඔක්කොම ඕගොල්ලන්ට බනිනවත් දන්නේ නැහැ හොඳේ. අර ඌ කෑ ගහනවා විවරයක් නැහැ පා වෙනවා කියලා මම නම් දන්නේ නැහැ ඔවට. සර් තිනෙත් එකේ කීයක් මෙතන කතා කරනවා? ඔය දෙන්න විතරයි දෙන්නම තිරෙත්නේ නේද? මමයි කසුන් ඉන්නවද? කසුන් නැහැ බා. කසුන් අත නැද්ද? කසුන් නැහැ. කවුද 4 දෙනා කතා කරන්නේ? මේ අපි කතා කරන්නේ. විරංගයි විරාජුයි චනිතුයි විදුරයි. අවිස්සාවෙලි ළමයිම කතා කරන්නේ ඒගොල්ලෝ ලැජ්ජ බයට හැදිච්ච අය. ඉතින් මම අවිස්සාවෙල්ලේනේ. ගම්පහ කතා කරනවා විදුර ගම්පහ. අපිට ඉන්නවා සර්. ඔව් ඔව්. පිට අවිස්සාවල තමයි. විදුර අවිස්සාවෙලි. ඈද ඔව් දැන් මම මාව ලැජ්ජ කරන්න එපා හොදේ අවිස්සාවෙල්ලා සබ්ජෙක්ට් එහෙම දාලා ගන්න වෙනවා හොඳේ දැන් ඉස්සරහට. ඔව් ඔව්. දැන් මෙතන මේ 70 ගණක් වුණාට අවිස්සාවෙල්ලේ ක්ලාස් එකේම ඉන්නව ළමයි 100ක්. කොහෙද? මගේ අම්මෝ ඔන්ලයින් නෑ පේනවනේ. දැන් ඔන්ලයින් ඉන්න ඕනේ හරිනම් මේකේ බර ගන්න. උනන්දුව තමයි සර්. ඒ තමයි කියන්නේ. ගම්පහත් ඉන්නේ ටික දෙනා ඉන්නේ ගම්පහ ගෲප්. එතකොට සර් මේ එතකොට සර් පන්තියට දැන් ආපු නැති කට්ටියට කොහොමද කරන්නේ සර්? ආපු නැති අයට ඉතින් බුදු සරණයි දෙවි පිහිටයි. YouTube එකේ බලන්න එතකොට අර නාම ලේඛනයම ගන්නවද සර්? නෑනේ. නාම ලේඛනයි ඔක්කොම ලේඛන ටික ගන්නවා. ඒගොල්ලන්ට YouTube එකේ බලා ගන්න කියලා. YouTube ආම්මස්ලට views නම් එයිද? ඔව්. ඉතින් ඒ ආපු නැති කාය තමයි බලලා තින්නේ. අර 100 ගානක් හැම වෙලෙම හැම වීඩියෝ එකකටම තියෙන්නේ ඉතින්. ඒ ආපු නැති කට්ටිය බලන්න. සර් අපේ වීඩියෝ අපිත් බලනවනේ බා. අපිත් තේරෙන්නේ නැති කොට බලන එකේදී. ඔව් ඒකේ වාසියකුත් තියෙනවා ඉතින්. දැන් ඉස්සර අපි පන්තිය කරාට වීඩියෝ එකක් ගෙදර ගිහිල්ලා බලා ගන්න නෑනේ තේරිච්ච නැති කෑල්ල. හැබැයි සර් පන්තිය කරන ටිකත් YouTube දැම්ම නම් නියමයි සර්. ඔව් ඉතින් ඉස්සර කැමරාවට අපි මෙහෙම කරනවා එකට ලයිව් එකක් කරනවා ඉතින්. එතකොට වැඩේ තියෙන්නේ මෙහෙමනේ අනේ. එතකොට ඕන නැති දේ එපා දේ කතා කරන්න බෑනේ. මොකද අපේ කමන්නේ නෑ නැහැ ඒකේ එඩිට් එකේදී කපලා ගන්න පුළුවන් සර් ඒක ඔක්කොම. ඒක ඇත්ත ඉතින් ඒ වුණාට ඉතින් එහෙමත් ඕනේ නෑ මට නම්. ඒකේ මොනවද ළමයි වශයෙන් ඉන්නේ. දැක්කනේ අර රසට ගහපු ගහිල්ල PUBG ගහන්න එපා ගුවා කියලා. මුතුගලද? නෑ නෑ. අර මතකද PUBG ගහනවා කියලා ඇඩ් එකක් දාලා ඉවරලා වෙච්ච දේ. විනාශම කරානේ. අන්තිම අතරනේ. කොහොමද වගේ එකක් එහෙම අපිට උනොත් අපිට දෙහෙම වෙන්නේ නැහැ. අපි උදේම PUBG ගහලා පටන් ගන්න. හරි. ඒ සර් අතේ නම තමයි සංගඨන. හත නෙමෙයි මිස 8. හත associative. කමන්නේ නැති අපි වැඩ කරානේ මොකක් වුණත් තමයි අපි නිකන් හිටියේ නෑනේ. නෑ සර් පන්තියේ කරන ටිකක් පොඩ්ඩක් බලා ගන්න ආපහු තිබ්බනම් හරි සර්. ඒක ඉතින් බලමු ඉස්සර නෑ. එහෙම නෙමෙයි මං කිව්වේ දැන් අපි කොරෝනා වෙලෙත් තනිය ඉතින් අපි වැඩ කරන්නේ දැන් ගොඩාක් පන්තිෙම පටන් අරන් නෑ ඉතින්. අර ජීද තියෙන්නේ ඉංග්‍රීසි නේම් එකේ. associative ඒ අකුර. associative law. එදා 12 වසරේ පාඩම් කොච්චර දිනවද? එකයි. එක පාඩම YouTube එකේ තියෙනවා. ඔව් නේ සර් නම්බර් සිස්ටම් නේ. දැන් OS operating system. OS නේ. සර් ඒක පන්ති කරමු සර්. කරනවා තමයි. ඒක නෑ මේ ඔන්ලයින් නැතුව මම කියන්නේ. ඔව් ඒක ඔන්ලයින් කරන්නේ. ඒක පන්ති කරලා
මොකද දැන් ඒකේ වීඩියෝ ටිකක් තියෙන හින්දා ආයෙ තේරුමක් නැහැ නේ. නොකරපු එකක් කරනවා. එතකොට සර් එතකොට 13 එකක් පටන් ගන්නද යන්නේ? ඔව්. ඈ අය OS කරන්න ඕනේ කියලා නීතියක් කොහෙවත් නැහැ. නෙට්වර්කින් කරනවා. අනේ සර් නෙට්වර්ක් එකේ පන්ති කරමු සර් ඒක. නෑ ඒකේම අවුලක් නෑ නෙට්වර්කින් ලේසියි මට වීඩියෝස් පෙන්න Google එකකින් YouTube එකකින් බලමුකෝ අන්න ඒක වටනවා සර්. අන්න එහෙම කරමු. නැත්තම් තව ඉන්න වැඩ තියෙනවා පේපර් එක ගන්න ඕනේ ඒව කතා කරන්න ඕනේ. හරි සංගතක න්‍යාය පළවෙනි එක. A.B වරහන් දාලා එළියෙන් අපිට C කියන විචල්‍යය තිබුණොත් ඔන්නෝක සමාන වෙන්නවලු A එළියට අරගෙන BC මෙහෙම ඇතුළට ගියොත්. ඒ කියන්නේ මේ එතකොට සර් අර ඒ වරහන් අතරයි වරහන් අතර මාරු වීමක්. නෑ සර් මේ ඩොට් එකක් තියෙනවද අතන? A ඩොට් මෙහෙමයි එතන ඩොට් එක නොතිබ්බත් වරහනෙන් එළිය කියන්නේ ಗುಣ කිරීමක්මයි. ඩොට් එක තිබ්බත් එකයි නැතත් එකයි. මම අර දැන්ට දැම්මේ ඔයගොල්ලන්ට මේක අඳුර ගන්න. මොකද්ද උනේ කියන එක. හා සර් හරි. මොකද වරහනක් එක්ක තිබ්බොත් අනිවාර්යෙන් වැඩි කිරීමක්මයි. ඉතින් මේකෙදිත් කියනවා A ධන B ධන C සමාන වෙනවා A ධන B ට ධන C මෙහෙම. පදයක් එළියට ගන්නවා වරහනෙන් වරහන ඇතුළට වෙන පදයක් දාගෙන. ඒක ඔක ටිකක් ඇඩ්වාන්ස්. ඕකේ පරිපතේ මම අදිනවා ඔයාලා සත්‍යතාවක දෙක ගහන්න. ඒක අවසානයකට විතරයි අදින්නේ. ඔය කොයිකෙද එකේද දෙකේද දෙකේ දෙක ඔබේ අන්තිම එකේ ඕගේ එක්ක යන එකේ ඔමනෙන්නේ මේ දෙකට සත්‍යතාවක දෙකක් ගහලා සත්‍යතාවය පෙන්නන්න. සත්‍යතාවක පොඩ්ඩක් ගන්නකො. මේ අකුරු බෑ. එතකොට තනියෙන් ගන්න. දැන් පුරුදු වෙන්න ඕනේ සත්‍යතාවකවත් තනියෙන් හදන්න. හරි පුළුවන් සර් උකට පැටලලා වෙනවා. සර් එතකොට සර් මේ අරක මේ වෙන්නේ පිටට දාන එක විතරයි නේ සර් වෙන්නේ. ඔව්. ගුණ කිරීමක් යත්. ඔව් ඒකෙත් වෙන්නේ ඒකමයි. පළවෙනි එකෙත් වෙන්නේ ඒකමනේ. ඔව් පළවෙනි එක වෙන්නේ ඒක දැන් ඔතනින් ඔහොම තේරුම් ගන්න ගණන් හදනකොට ওই විදිහට වෙන්නේ නැහැ. අපි ලබන සතියේ මේ සිකුරාදර ගණන් හදමු. එතකොට මම කියලා දෙන්නම් ඕක සිද්ධ වෙන විදිහ මොකද චුට්ටක් ඔතන ඔහොම තිබුණාට අපි කරන්න යනකොට ඕක පැටලෙනවා. දැනට ලියාගන්නකො ලියාගෙන බලා ගන්න. තව නීති දෙකයි තියෙන්නේ. ඒතර නීති දෙක කරලා ගණන් ටික හදමු. මම ඒ දැන් අද ඔක්කොම නීති ටික කරොත් වෙන්නේ ලබන සතියේ එකපාරට ගණන් හදන්න වෙනවනේ මුල මතක් නොකර. දැන් ලබන සතියේ අපි ඒතකොට සිකුරාදර නීති දෙකක් දාගෙන ගණන් ටික හදාගමු.